right. බලමු. තව කට්ටිය join වෙනකන් විනාඩියක් විතර බලලා වැඩේ පටන් ගමු. ඔයාලා හොඳයි නිදිමත නැති වෙන්න මං වගේ මේ රාත්‍රී 11ට කලින් 10 මාට විතර නෑවනම් ඔය නිදිමත නැති වෙනවා. රාත්‍රියට එහෙම නාන්න යන්න එපා. අසනීප හැදේ. මේ ඒ වුණාට එහෙම අසනීප නැත්නම් වෙන්නේ නැහැ කියලා ෂුවර් නම් ඒ කියන්නේ පීනස් තියෙන කට්ටිය නෙවෙයි කියන්න එපා මේ සමාගම වලට යන්න කලින් කට්ටිය ස්වර්ගස්ථ වෙලා ඉඳී ඒ හින්දා එහෙම කරන්න යන්න එපා. හරිද? ඒ වුණාට මූණකට හොදගෙන එහෙම ආවනම් උතට වැඩේ ලේසි. ඊළඟ එක අර ඇක්ටිව්ලි එන්ගේජ් වෙන්න කියනවානේ අපි. ඇක්ටිව්ලි එන්ගේජ් වෙන්න කියද්දී ඔයාලට පුළුවන් කෙලින්ම මාත් එක්ක මම කරන වැඩේ කරගෙන යන්න වගේ මැෂින් එකේදී. හරිද? මොකද ඔයාලට මිස් වෙන්නේ නැහැ දෙයක්. මොකද අපේ රෙකෝඩ් එක අප්ලෝඩ් කරනවානේ. ඒතකොට අර මේ ලයිව් ක්ලාස් එකේදී තියෙන දේ ඒ වෙලාවෙම hands on experience එක ගන්නට ඕන. right. පාඩම පටන් ගන්න කලින් මම පොඩි දෙයක් කියනවා. අද පාඩම ටිකක් පැය කිහිපයක් යනවා. හරිද? පැය කිහිපයක් කියන්නේ පැය දෙකකින් නතර වෙන්නේ නැහැ. නතර වෙන්න ටයිම් එක මම කියන්නෙත් නැහැ. අපි යනවා ඉස්සරහට යනවා. මොකද මේ ඔයාලා ආවේ මේකටනේ. ඔයාලා ආවේ විභාගයක් පාස් වෙන්න නෙවෙයි. ඔයාලා ආවේ මේ කැම්පස් එකේ එක්සෑම් එකක් පාස් වෙන්න නෙවෙයි. මේක ඔයාලගේ ලයිෆ් එක ජයග්‍රහණය කරන්න නේ ආවේ. ඒ කියන්නේ ඔයාලා කම්පැනි එකකට හොඳ පොසිෂන් එකකට ගිහිල්ලා මේ ඒකෙන් ඉහළටම perform කරලා ඉහළට යන්නනේ ආවේ. ඒතකොට එහෙම යන කට්ටිය අතර තියෙනවනේ මේ තරඟයක් තියෙනවනේ. ඔයාලා වගේම යුනිවර්සිටි අන්ඩර් ග්‍රැජුවේට්ස්ලා ගොඩ ඉන්නවා. විශ්වවිද්‍යාල 15කින් 15ට වැඩිනේ ප්‍රයිවට් යුනිවර්සිටිස් ගත්තම විශ්වවිද්‍යාල 30කින් විතර අන්ඩර් ග්‍රැජුවේට්ස්ලා අවුරුද්දකට රිලීස් වෙනවා එකකින් අපි ගත්තොත් එහෙම ආසන්න වශයෙන් 600ක් විතර අවුරුද්දකට රිලීස් වෙනවා 18000ක් 20000ක් අතර ප්‍රමාණයක්. ඒ ඇත්ත තත්ත්වය එහෙම තමයි. 18000ක් 20000ක් විතර අවුරුද්දකට රිලීස් වෙනවා. ඒ රිලීස් වෙන ප්‍රමාණයටම ජොබ් නැහැ. ඒ රිලීස් වෙන ප්‍රමාණයටම ජොබ් නැහැ. නමුත් ගන්න කට්ටියක් නැහැ. අන්න අපිට තියෙන වාසිය වෙන්නේ එතන. ගන්න කට්ටිය නැහැ කියලා කියන්නේ 20000ක් ඉන්නවා. ඒ වුණාට ගන්න කට්ටිය නැහැ කම්පැනි එකට. හේතුව මොකද? ඒ ගන්න තරම් සුදුසුකම් නැහැ. එතකොට දැන් කම්පැනිස් කරන දේවල් තමයි එකක් තමයි ඉස්සරහට වෙනුවෙන් ආයෝජනය කරනවා. ඒ කියන්නේ කම්පැනිය සිසුන්ට ස්පොන්සර් කරනවා. ප්‍රයිවට් යුනිවර්සිටි එකෙන් ඩිග්‍රියක් දෙනවා. මෙන්න මෙහෙම අපිට කට්ටිය හදලා දෙන්න. අපි එතකොට එයාලව ඉන්ටර්න් විදියට අරගෙන අවුරුදු 5ක් එයාලව ට්‍රේන් කරලා ගන්නවා. ඒ විදිහට ඒවා තියෙනවනේ IIT එකේ තියෙන ඉන්ෆෝස්කෝල් ප්‍රෝග්‍රෑම් එක. ඒ වගේම IFS එකකින් ස්ලිට් එකට දෙන එක. ඒ වගේ ඒවා අපි කියන්නේ ඒ වගේ ප්‍රෝග්‍රෑම්ස්. හරිද? එතකොට අපි දන්නවා දැන් මෙතන තියෙනවා ලොකු ඔපචුනිටි එකක්. ඔපචුනිටි එක අපි රැස් කරන්නට තමයි යන්නේ. හරි. එතකොට අපිට පාවිච්චි කරන්න වෙනවා මම මේ දේවල් කියන්නේ මේ පාඩමට අවතීර්ණ වෙන්නට. දැන් අපි දවස් දෙකක් තිස්සේ DSA වලට අවතීර්ණ වෙලෙමින් හිටියේ. අද දැන් අපි දවස් 4ක් යන්නේ. අද තුන්වෙනි දවස. මේ තුන්වෙනි දවසේදී අපි ඒ කියන්නේ මම ප්ලෑන් කරලා තියෙන්නේ මේ විදිහට දැන් මාස 3කින් කවර් වෙන්නට අපි ඔය DSA ඒව ඉගෙන ගන්න ගමන්ම කෙලින්ම ඕවරෝල් අන්ඩර්ස්ටෑන්ඩ් එක ක්වික්ලි අයිඩෙන්ටිෆයි කරගන්නත් ඕන. ඒතර වේගවත් රැපිඩ් යාමක් සිද්ධ වෙන්නට ඕන. අනේ රැපිඩ් දවස තමයි සිකුරාදා කියලා කියන්නේ. හරිද? ඒතර වේගෙන් යනවා. ඒතර සිකුරාදා දවසේදී හරිද? විශේෂයෙන් කියලා උගන්වන්නේ නැහැ. හරිද? අනිත් දවස් දෙකේ උගන්වනවා. ඒ කියන්නේ පොවනවා. අද පොවන්නේ නැහැ. අද ඔයාලා ඉගෙන ගන්නට ඕනේ. ඒ කියන්නේ මම කරගෙන යනවා මාත් එක්ක ඔයාලත් එන්න ඕනේ. මාව අභිබවා යන්න ඕනේ. ඒ නිසා අද සෑහෙන වෙලාවක් යනවා. හරිද? ඒ වෙලාව තීරණය කරන්නේ මම මට එපා වෙන ටයිම්. මට එපා වෙන ටයිම්. මට එපා වෙන ටයිම්. රෙකෝඩින් එක පොඩ්ඩක් මේවා කරන්න. නැත්නම් මේ සද්දේ මේ වෙනවා.
ඒක ඩබල් දැනනවද? ඒ කියන්නේ මැෂින් දෙකක් නේ. මැෂින් දෙකකින් ලොග් වෙලා තියෙනවා. ඒක හොඳයි. කට්ටිය මැෂින් දෙකකින් ලොග් වෙනවා. හරි රයිට්. ඕකේ. එතකොට දැන් අර මම ඔයාලට දුන්නනේ එක්සර්සයිස් එක. අනිත් එක්සර්සයිස් නම් කට්ටිය එක එක කරලා මට එවනවා. ඒක හොඳයි, ඊටාම හොඳයි. කට්ටිය ලස්සනටත් කරලා තියෙනවා. ඒවා හොඳයි. ඒ කීප දෙනෙක් විතරයි තාම එහෙම කරලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලා අතරම සිටිනවා මේ ගේමට හොඳටම එන්ටර් වෙච්ච කට්ටිය. මේ දේ මම ඔයාලට කියන්නේ පාඩම් පටන් ගන්න කලින් මේවා කියන්න ඕනේ ඔයාලට. මේ ඔයාලා නොදන්න දේවල්. ඒ කියන්නේ කැම්පස් එකේදීවත් කියන්නේ නැති දේවල්. කැම්පස් එකේදී අපිට සීනියර්ස්ලානේ මුලින්ම අපිට තෙල බෙදන්නේ. මෙහෙමයි කරන්න ඕනේ කියලා කියනෝනේ. එනකොට ඒක ඇත්ත තත්ත්වයක් නෙවෙයි. ඒක තේරුම් ගන්න කැම්පස් එකේ ෆයිනල් එකේ ගිහිල්ලා ඩිග්‍රියත් අපි ගත්තට පස්සේ තමයි අපි තේරුම් ගත්තේ සීනියර්ස්ලා අපිට දුන්නේ ගොන් තෙලක් කියලා. හරිද? ඊට පස්සේ ලෙක්චරර්ස්ලත් අපිට දෙන්නේ ඇත්තම දේ නෙවෙයි. අපිට හරිම රෝඩ් මැප් එක නෙවෙයි කියලාත් අපිට තේරුම් ගන්නට වෙන්නේ ඒකත් ඒ ඩිග්‍රී ඉවරුනාම තමයි. ඊට පස්සේ අපේ පාත් එක අපි ඩිසයිඩ් කරගන්නට ඕනි කියන එක අපිට ඒ කවුරුත් ඒක හරියට කියලා දෙන්නේ නැහැ. මම ඒක දැන් ඔයාලට කියලා දෙනවා. අපේ පාත් එකේදී අපි ඉන්ඩස්ට්‍රියට ගියාම GPA එක නෙවෙයි අපිට මැටර් වෙන්නේ. දැන් ඔයාලා හිතනවා ඇති දැන් කැම්පස් එකේ GPA එක තමයි අපිව ඩිටර්මයින් කරන්න කියන එක. GPA එක මෙහෙමයි. GPA එක ඕන the first job එක ගන්න. ඒ කියන්නේ first job එක ගන්න කියලා කියන්නේ ඒකත් හැම එකෙම නෙවෙයි. සමහර කම්පැනිස් වල අර දැන් අපි හිතමු GPA එක 2.0 කියලා. දැන් මැට්ටෙක් කියලා හිතනවනේ සමහර කට්ටිය. ඒ කියන්නේ මේකට මේ අපේ GPA එක 2.0 වෙන්නේ හැම එකටම C වගේ තිබ්බොත්නේ. ඒ කියන්නේ රිපීට් වෙලා කොහොම හරි ඊළඟ දෙවෙනි පාර ඒ රිපීට් එක ගොඩ දාන ගමන් C එකක් ගත්තා. අන්න එහෙම හිතන්නකො. එතකොට කම්පැනි එක දැන් ට්‍රාන්ස්ක්‍රිප්ට් එක ඉල්ලනවා නම් එතකොට ඒකෙදි බලනවා එතකොට මෙයා එතන රිපීට් කියලා පෙන්නන්නේ නැහැ නේ ට්‍රාන්ස්ක්‍රිප්ට් එකේ. එතකොට එයාලා හිතනවා C තියෙන. මේකට එක අඩු ගානේ B මයින් එකක්වත් නැහැ. එතකොට බලනවා මේක හැම එකටම C ගත්තේ කොහොමද කියලා. එතකොට ඔයාට කියන්න බෑනේ. මම මේ ඇකඩමික් පැත්තට එච්චර නැඹුරුතාවක් දුන්නේ නැහැ. මම hands on experience තමයි හිතුවේ. ඒතර අනිත් පැත්තට අහන ප්‍රශ්නේ යකෝ ඔච්චර hands on experience තියෙන එකට මේ programming ප්‍රශ්නයක් කරගන්න බෑ. එහෙමනේ අහන්නේ. ඒතර එහෙම තමයි හිතන්නේ. ඒතකොට අර first job එකට ගන්නෙද්දි GPA එක බලනවා. ඒතර ටිකක් class එක එහෙම බලනවා. ඒක හැම එකේම නෙවෙයි. හරිද? ඒතර අපි ඒකට කියන්නේ ඔයාලට ඒකෙදී GPA එක අපි හිතමු GPA එක 3 point up වෙලා තියෙනවා නම් බය නැතුව CV එකේ GPA එක දාන්න. හරිද? GPA එක එහෙම ලොකුවට up වෙලා නැත්තම් GPA එක කියන එක ස්පෙસિෆයි කරන්නට යන්න එපා. ඒ කියන්නේ ඔයාගේ GPA එක තියෙන 2.3 නම් දාන්න එපා 2.3 කියලා. ඒතර ඔයා විසින්ම බලෙන්ම දෙනවනේ බෑඩ් ඉම්ප්‍රෙෂන් එකක්. එහෙම නැතුව ඔයාගේ අනිත් ස්කිල්ස් highlight කරන්න. හරිද? ඒක තමයි අපි කියන්නේ. එතකොට දැන් දැන් අපි ඔය කැම්පස් එකේ ඔය ඉගෙන ගන්න ගමන් ඔහොම ඉඳිද්දී අපි ඔය ස්කිල් එක කියන එක ලොකුවට ඩෙවලොප් වෙන්නේ නැහැ. මොකද කැම්පස් එක එන්වයරන්මන්ට් එක හරි ස්ට්‍රෙස් නේ. ඒකට අර අපි මාක් පස්සේ තමයි යන්නේ. මාක් පස්සේ ගිහලා මාක් එකත් හරියට එන්නේ නැහැ. ස්කිල් එකක් නැහැ, මාක් එකක් නැහැ. ඔන්න ඔය ප්‍රොබ්ලම් ටික එනවනේ. ඒ වගේම ඊළඟට තියෙන ලොකුම අවුල වෙන්නේ අපි පොත් කියවන්නේ නැහැ. ටෙක්නිකල් හොඳ ටෙක්නිකල් ෆ්ලුවන්ට් පර්සන් කෙනෙක් වෙන්නට YouTube බලලා හරියන්නේ නැහැ. හරි YouTube වල එක්ස්පර්ට්ස්ලා උගන්වනවා තමයි. ඒක වෙනම එකක්. ඒ වුණාට අර අපි හිතමුකෝ දැන් TensorFlow fully ඉගෙන ගන්න නම් TensorFlow වීඩියෝ එකක් බලලා හරියන්නේ නැහැ. ඒ කියන්නේ මම කියන්නේ මේ සාමාන්‍ය ඩෙවලොපර් නෙවෙයි ආ. ඔයාලගේ මයින්ඩ්සෙට් එක අයින් කරගන්න. මෙන්න මේ මයින්ඩ්සෙට් එක අයින් කරගන්න. දැන් කොහොම හරි මේ කෝස් එකට ආවම අපිව කොහොම හරි තල්ලු කරලා මොකක් හරි ජොබ් එකක් දෙයි. දෙනවා තමයි අර මොකක් හරි කියන එක අයින් කරගන්න. හරි මොකක් හරි කියන එක. ඒ කියන්නේ මොකක් හරි කියලා කියන්නේ රුපියල් 25000ක වගේ ඉන්ටර්න් එකක්නේ. අන්න ඒක අයින් කරගන්න. හිතෙන් මේක අයින් කරන්න. ඒක හිතෙන් අයින් වුනේ නැත්තම් බෑ. යන්නේ ඒතර ඔය යන්නේ එතෙන්ටම තමයි. හරිද? ඔයා දැන් මොකක් හරි කොහොම හරි ෂේප් වෙයි නේද? මොන හරි ගේමක් ගහයිනේ. මම වැඩි මහන්සි වෙන්නට ඕනේ නැහැ. පොර දාලා දෙයිනේ. එහෙම දාන්නේ නැහැ. ඔයාලා මහන්සි වුණොත්
මහන්සි වෙලා මම කියන විදිහට වැඩ කරොත් දාලා දෙනවා. නිකන් ඒ කියන්නේ ඒ ඔයා හිතන්නේ නිකන් මගේ එකෙක් ඉන්නේ මේව ගන්න. ඊට පස්සේ දැන් මගේ එකෙක් කියලා එහෙම දැම්ම කියන්නකො. ඊට පස්සේ ඌ එතන නෑවුවම මට ආයේ මගේ උන් කියලා මොකෙක්වත් යවන්නත් බෑ. ඒ නිසා එහෙම වෙන්නේ නෑ. හරිද? ඒ නිසා ඔයාලා මේ කියන ස්ට්‍රැටජිස් පාවිච්චි කරන්න හරියට ඒක ගන්න. එතකොට අය ෂුවර් ෂොට්. දැන් මට අවංකවම කියන්න බලන්න අර නරසිම්හගේ පොත. හරිද? ඒ පොත දැන් අද සිකුරාදානේ මං ඉරිදානේ ඔයාලට මේක මේ දෙන්න කිව්වේ. එතකොට ඒ පොත බෑනේ ඔය පිටු 30ක් බෑනේ. ඒක ප්‍රායෝගික නෑ. හෙට දවස් තුල විතරක් ඒක කරන්න බෑනේ. ඒ කියන්නේ මේක මේ දවස් ටිකේ බලලා තියෙන්න ඕන. බට් මේ නෑ. පළවෙනි එක්ස්කියුස් එක ඕකේ. ෆස්ට් ටයිම් ඕනෝ කෙනෙක් වරද්දන. ඒක අවුලක් නෑ. එකම වරද දෙපාරක් කරන්න හොඳ නෑ. හරිද? ඒ කියන්නේ අපි මේ වීක් එකට අපි ඒන අවුල් අපි විදතරා ගමු. ආයෙ එහෙම වෙන්න බෑ. දැන් මට පොඩ්ඩක් කියන්න බලන්න. අවංකව තමන් අවංක වෙන්න. මාව රවට්ටන්න හදන්න එපා. රැවටෙන්නේ ඔයාලම තමයි. හරිද මේ දාන්න බලන්න මොකද ඒකට කියන්නේ hands මොකද්ද hands up right hands up කරන් බලන්න පොත අඩු ගානේ පිටු 5ක්වත් කියවපු කට්ටියක ඒ පොත කියවන්න උත්සාහ කරලා මේ පොතේ පිට කවරේ බලපු කට්ටිය නෙවෙයි පොත කියවන්නට උත්සාහ කරලා එහෙම අරගෙන ගිය කට්ටිය right අප්සරා හොඳයි ආකාශ සින්දුවරත් හොඳයි සිනේත් සජින්ත හොඳයි SMU සේනානායක හොඳයි ශිහාබ් හොඳයි නෙත්මි කවින්ද හොඳයි කෝ නෙත්මි කැමරා ඔන් කරන්න බලන්න නිපුන් කාර්යවසම් කැමරා ඔන් කරන්න මම මේක කියන්න බෑ හැමෝම ඊට පස්සේ නදුන් රත්නායක සෙව්මිනේ කවින්ද කවින්දු නිමන්ත නෙත්මි කවින්ද ඒ ටික තමයි කරලා දෙන්නේ. එතකොට අනිත් අය මෙහෙම අනිත් අයගේ අවංකතාවයට මම ඇත්තටම දැන් තමන් නොකරවුවා කියලා කියන එක ඒකත් මාර ගතියක්. ඒ කියන්නේ එතනින් හදාගෙන යන්න පුළුවන්. ඒ නිසා නොකරවුවා ඇති. නමුත් ඒක දැන් හෙට දවස් තුලදී හරි ඒක බලන්න. දැන් සමහර කට්ටියට අලුතෙන්ම ආපු කට්ටියනේ. එයාලට මේ බුක් එක මම ෂෙයා කරන්නම් ඊට පස්සේ යාලා ඒක ගන්න බලන්න. හොඳයි. දැන් මේ අපේ මේන් ටාගට් එක data structures and algorithm. මොකද ඒකෙන් තමයි අපේ problem solve කිරීමේ capability එක එන්නේ. ඒකෙදි අපි strategies ගොඩාක් අපි පාවිච්චි කරනවා. එකක් තමයි books වලින් යන එක. අනිත් එක මම දන්න දේවල් සහ මම සොයාගත්ත දේවල් මේව කරන එක. දැන් මේ දවස් දෙකේදී අපි ඒ කරේ අද අපි book කියන එකට යනවා. මොකද book එකනේ කියවන්නට අපහසු. ඒකෙදි ඔන්න මම අලුත්ම approach එකක් ගන්නෙ මමවත් කියවපු නැති. නමුත් data structures and algorithm වලදී ඔයාලගේ ලොකු impression එකක් ඔයාලට interview එකේදී ඇති කරන්න පුළුවන් book එකක් අලුත්ම book එකක් 2023 වල release කරපු book එක තමයි. නමුත් 2023 book එක ගන්න මට සල්ලි ගෙවන්න ඕනේ. මම ඒ නිසා සල්ලි ගෙවන්න යන්නේ නැහැ ඒකට. නමුත් ඒකේ ඊට ඒ කියන්නේ මේ පොතේ editions 3ක් ඇවිල්ලා තියෙනවා. තුන්වෙනි edition එක තමයි 2023 නිකුත් උනේ. ඊට කලින් second edition එකේ ඒතකොට second edition එකේ යම් වෙනස් වීම් සහ updates එක තමයි අලුත් එක ආවේ. නමුත් එකම තමයි අලුත් නවීකරණ වෙලා තියෙනවා. අපි ඒ second edition එක අපි පාවිච්චි කරනවා. දැන් මේක ඔන්න read කරන methodology එක කියලා දෙනවා. read විතරක් නෙවෙයි ඒකෙන් content එක අපි ගන්නවා. මේක තමයි advanced learning mechanism. advanced learning mechanism. දැන් මේකට ඕනි මේ දේවල් ඉස්සෙල්ලාම ඔයාලා ලෑස්ති කරගන්න ඔයාලගේ notepad එක machine එකේ notepad එක හෝ word pad එක ලෑස්ති කරගන්න. එක පැත්තකින් ඒක open කරගන්න. හරිද? දැන් හැමෝම මම හිතන්නේ laptop එකක් එක්ක ඉන්නවා ඇත්තනේ. හරිද? එහෙම නැති කට්ටිය ප්‍රශ්නයක් නෑ. එහෙම නැති කට්ටිය ප්‍රශ්නයක් නෑ. ඒතර එයාලත්
ටත් තියෙන්න ඕනේනේ. එයාලගේ එක අපි කියන ඉංජිනේරින් බුක් එක. ඉංජිනේරින් බුක් එක කියන්නේ පොත් සහ පෑන් එක පාවිච්චි කරන්න. හරිද? මොකද වැඩේ යන්නට ඕනේ. වැඩේ යන්නටත් ඕනේ. මාත් එක්ක යන්නටත් ඕනේ. මාත් එක්ක යන්නත් ඕනේ. මම ඒතර කියලා දෙනවා කොහොමද යන්නේ මේක කියලා. අවසානයේදී හැමෝම ගෙදර අරන් යන්න ලොකු දෙයක් අරගෙන යන්න ඕනේ. ඒ අරගෙන යනෝද්දේ ආයි ඊළඟ දවසේ පාඩම් කරන්න කියලා දෙයක් නෙවෙයි. මේක අවබෝධයෙන් තියෙන්නට ඕනේ. එහෙනම් වැඩේ රෙඩිද? ලැප්ටොප් එක ඕපන් වෙන්න ඕනේ. ඊට පස්සේ මම කියන්නම් සමහර අවස්ථාවලදී අපිට කෝඩින් එන්වයරන්මන්ට් එක ඕපන් කරගන්නට ඕනේ. මම ඒතකොට ඒවට මම කියන්න ඒවා නැවිගේට් වෙන්නේ කොහොමද කියලා. රයිට්? මම ස්ක්‍රීන් එක ෂෙයා කරනවා. ඒතකොට බුක් එක එතනින්ම ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට පොත දෙන්න පුළුවන්. නමුත් ඒකට වඩා ලේසි මමම ෂෙයා කරලා ඒක කියද්දි ඔයාලට ඒකත් එක්ක යන්නට හැකියාව තියෙනවා. එහෙනම් අපි එනවා. ඉස්සෙල්ලා මම පෙන්නන්නම් මේක ස්ක්‍රීන් ෂෙයා කරලා මම හොඳට ඇහෙනව නේද ඔයාලට? right. මේක තමයි බුක් එක. hands on data structures and algorithm with Python. සෑහෙන quality එකක් තියෙන පොතක්. සෑහෙන මේ reviews තියෙන පොතක්. දැන් මේක Python නේ. මම කිව්වා මේ මම ඔයාලට මේ data structures and algorithm mainly උගන්වන්නේ Java වලින්. මේ මම උගන්වන එක. Python උගන්වන්නට Python නැත්තම් Java තරම් advanced නැහැ. නමුත් Python කියන එකේ data structures and algorithm මේ දවස්වල කට්ටිය බලනවා. හේතුව මේ data science පැත්තට කට්ටිය සම්බන්ධ වෙනවානේ. ගොඩක් ඒ පැත්තට නැඹුරුතාවක් තියෙනවානේ. ඒක එකක්. ඒ වගේම මම ওই data structures and algorithm වල ඔයාලව හැමෝටම වඩා competent කරන්න ඕනේනේ. ඒ නිසා මම data structures and algorithm මගේ method එකට මම අරගෙන යනවා. ඒ කියන්නේ මම පොත් use කරන්නේ නැතුව මම උගන්වන එක තියෙනවානේ මගේ free style උගන්වන එක. ඒකෙදි මම පාවිච්චි කරන්නේ Java data structures and algorithm වලට. ඒ වගේම Python ඒක මේ විදිහට අරගෙන යනවා books through ඔයාලට ඉගන්වමින් ඒ වෙලාවේදී ඔයාලත් ඉගෙන ගන්න. ඒ වගේම ඊළඟ එක C++ වලින්ත් උගන්වනවා. මොකද මට ඕනේ data structures and algorithm එක තවත් language එක හුරුතාවය ඔයාලට ඇති කරන්න. එතකොට ඔයාලට කියන්න පුළුවන් ඉන්ටර්විව් එකේදී C++ competent. ඊට පස්සේ Java competent, Python competent. එතකොට කැම්පස් එකේදී ওই මොඩියුල්ස් ඉගෙනගෙන තියෙනවා තමයි ඔයාලා C++, Java, Python ඒවා ඉගෙනගෙන තිබ්බට ඒ වගේ competent ගතියක් නැහැ නේ. මේ මොන හරි මොඩියුල් එකක් පාස් කරා විතරනේ. මේකේදී වන්නේ competency එක එනවා. right. මේක third version එක. මේක අපි second version එකට තමයි යන්නේ. මම ගන්නයි download කරපු දැනේ. මෙන්න මේක ගන්න. ඒකේ මෙතන මේකෙත් හරි මේක හරි පේනවනේ. කට්ටිය පේනවද? හැමෝම කියන්න බලන්න පේනවද? කොහමද මොගේ මොහොනියා හැමෝගේ මොහොනි හැමෝම කැමරා ඉස්සෙල්ලා මොන් කරලා තියෙන්න ඕනේ. හරිද? ආයි මට පිටින් පිට කියන්න බෑ. වැඩේ යද්දි හැමෝම ඉන්න ඕනේ. ෆුල් ඇලර්ට් එකේ ඉන්න ඕනේ. ආයි ඉස්සරහ බලාගෙන වැඩේට ලෑස්තිලා ඉන්නට ඕනේ. right? හොඳයි. එහෙනම් අපි වැඩි පටන් ගමු. පේනවද මේකනේ? right. hands on data structures and algorithm මේකත් එක්ක ඔන්න මම notepad එකක් open කරනවා. මම මේක ගන්නම් මගේ word pad එක. ඔයාලා කැමති විදිහට ගන්න. notepad එක ගන්න පුළුවන්, word pad එක ගන්න පුළුවන්. මම මේ word pad එක ගන්නේ ඒක ටිකක් flexible කියලා මට දැනෙනවා. ඔයාලට දැනෙන එක ඔයාලා ගන්න. ඔයාලට හිතෙනවා නම් මේකට වඩා notepad එක හොඳයි කියලා notepad එක ගන්න. right. ඔන්න මේක ඊට පස්සේ හැම දෙපැත්තෙන් දාලා ඒකත් සෙට් කරගන්න. මෙතන මෙහෙම ඩ්‍රැග් කරලා
ගත්තම ඔන්න අපිට parallel processing, right? අපිට simultaneously වැඩේ අරගෙන යන්න පුළුවන්. හරි දැන් මේකෙත් මේ පැත්ත තියෙන පැත්තට පොඩ්ඩක් මෙහෙට දාගත්ත මොකද මට ඒ පැත්ත අවශ්‍ය නැහැ. මම මේ පොතේ තියෙන පරාසය හදාගත්තත් වැඩේ ලේසි. හරි දැන් අපි බලමු මේ අනවශ්‍ය ටික අයින් කරලා ස්කිම් කරලා වේගෙන් අපිට යන්නට ඕනේ. අපි ටිකක් බලනවා පටුන බලලා මේකේ හරි මේක බලලා අපි දැන් මේ ඉස්සලාම අපේ මයින්ඩ් සෙට් එක හදාගන්න. මේව තමයි වැදගත්. මේක දැන් කියෙව්වොත් මම කොතන ඉඳීද අන්න ඒක කියන එක. Python objects, types and expressions, technical requirements, installing Python, understanding data structures and algorithm. අන්න එතන ඉඳලා තමයි යන්නට යන්නේ. මේ YouTube එකේ තියෙනවා මගේ Python for data science කියලා වීඩියෝ සීරීස් එකක්. ඒකේ තියෙනවා Python install කරන ඒවා ඒ අදාළ basics ටික ඒවා තියෙනවා. ඒකේ වීඩියෝස් 4ක් තියෙනවා දැනට. ඒකත් ඔයාලා බලන්න. right. එතකොට දැන් Python objects, types and expressions, technical requirements ඒක ඕනේ. ඔය ටික ඕනේ නම් මෙතන ඉඳලා යන්න යනවා. ඒතර පිටු අංක 10 ඉඳලා. The Python for data, the Python environment, variable expressions, variable scope. There's a flow control and iterations ගැන තියෙනවා. Overview of data types and objects. Strings, lists, function as first class objects, higher order functions. ඒ ටික ඊට පස්සේ built-in දේවල් ටික modules ඊට පස්සේ principle of algorithm design, technical requirements, list and pointer structure requirements ඕවම තියෙනවා. ඊට stack and quiz technical requirements, stacks කියන්නේ මොකද්ද? trees ඔහොමම තියෙනවා. නමුත් දැන් මේවා එන්න කලින් අපිට ඉස්සෙල්ලම බේස්මන්ට් එක හදා ගන්න ඕනේ. දැන් මේ බේස්මන්ට් එක හදාගන්න මම ඉස්සෙල්ලම කවුද? හරි නේද කට්ටිය එනවනේ ජොයින් වෙනවන්නේ. හරි. රයිට්. ඔයාලා දැන් මේක රෙඩි නේද? රෙඩි. දැන් මම මෙතනින් මම ක්ලික් කරනවා understanding data structures and algorithm කියන එක. රයිට්. එතන ඉඳලා යනවා. මෙතන මම දාන ටොපික් එකක් මොකද මට පටන් ගන්න කොහෙන් හරි මාතෘකාවක් දාන්න ඕනේ. ඒතර තමයි යන්න ඕනේ. මම දානවා data structures and මාත් එක්කම ටයිප් කරන්න. data structures මේ පුළුවන් තරම් වේගෙන් ටයිප් කරද්දී තමයි ඔයගේ මොලේ වේගෙන් යන්නේ. data structures and algorithm using Python. right. මේ පහසුකම් නැති කට්ටිය කෙලින්ම පෑනයි පැන්සලයි පෑනයි පොතයි පාවිච්චි කරන්න වැඩේ යන්න ඕනේ. right. ඊට පස්සේ understanding data structures and algorithms. Algorithms and data structures are the most fundamental concepts in computing. They are the main building blocks from which complex software is built. Having an understanding of these foundation concepts is extremely important in software design and involves the following 3 characteristics. ඒකිව්වේ සරලව කිව්වොත් මේ data structures සහ algorithm තමයි මේ computing වල basic concepts වෙන්නේ fundamental concepts වෙන්නේ. එතකොට ඒව තමයි අපේ program එකක අපේ software එකක main building blocks වෙන්නේ. ඒක තමයි අපි මේකට ලොකු priority එකක් දෙන්නේ ඒකයි. Having an understanding of these foundation concepts is extremely important and this involves the following 3 characteristics. මේක ඊටාම වටිනවා software design කිරීම සඳහා. ඒකෙදී පහත සඳහන් characteristics බලංගු වෙනවා. How algorithm manipulate information contained within the data structures. දැන් මේවා මේ සම්පූර්ණයෙන් ලියන්නේ අපි කෙටි කරලා අපි තේරුම් ගත්ත එක තමයි දාන්නේ. ඒතර දැන් මේකදී ඔන්න ප්‍රධාන characteristics 3ක් පිළිබඳව අවබෝධය යොමු කරන්නට ඕනේ. How algorithms manipulate information contained within data structures. කොහොමද algorithm එක information manipulate කරන්නේ contained within data structures. කොහොමද කිසියම් algorithm එකක් කිසියම් data structure එකක store කරන ලද information එකක් manipulate කරන්නේ. දැන් ඒක ඔයා තේරුම් ගත්ත විදිහට දාමු. How an algorithm
algorithm manipulate information stored in a data structure. මොකද data structure එකක් අපි පාවිච්චි කරන්නේ data store කරන්න. එතකොට algorithm එකක් කොහොමද අර data structure කරපු information එක manipulate කරන්නේ? ඒ කියන්නේ manipulate කරනවා කියලා කියන්නේ ඒ data එක කොහොමද read කරන්නේ, access කරන්නේ කොහොමද? data එක වෙනස් කරන්නේ, modify කරන්නේ කොහොමද? ඒ වගේ. ඊළඟ එක how data is arranged in memory. කොහොමද data මේ memory එකේ arrange වෙලා තියෙන්නේ? ඒක අපි මේ විදිහට ලියමු. How data is arranged in the memory. What is the performance characteristic of a particular data structures are? Performance characteristics of a particular data structures are. කිසියම් data structure එකක performance එක කොහොමද? මොකක්ද? What is the performance of a given data structure? මොකද අපිට එක එක අවස්ථාවේදී එක එක data structures පාවිච්චි කරන්න ඕනේනේ. එතකොට ඇයි අපි ඒ data structure එක පාවිච්චි කරන්නේ? එතකොට ඒක තීරණය කරන්නේ ඒකට match වෙන performance එක අනුව. Right. In this book, we will examine the topic from several perspectives. Firstly, we will look at language from the perspectives of the data structure and algorithm. Second, it is important that we have the correct mathematical tools. We need to understand the fundamental concepts of computer science, and for this, we need mathematics. By taking the heuristic approach, developing some guiding principles means that in general, we do not need any more than high school mathematics to understand the principles of these key ideas. Another important aspect is an evaluation. Measuring the performance of algorithms require an understanding of how the increase in data size affects operations on that data. When we are working on large data sets of or real-time applications, it is essential that our algorithms and structures are as efficient as they can be. Finally, we need a strong experiment design strategy, being able to conceptually translate a real-world problem into the algorithms and data structures of a programming language, involving being able to understand the important elements of a problem and a methodology for mapping these elements to programming structures. දැන් මම මේ වේගෙන් කියවගෙන ගියේ මොකද දන්නවද? ඒ කියවන ගමන්ම මම යම් අවබෝධයක් ගන්නවා. හරිද? දැන් ඒ ගත්ත අවබෝධය තමයි ඊට පස්සේ ඔයාලට ප්‍රසන්ට් කරන්නේ. දැන් මේකෙදි දැන් අර වේගෙන් කියවගෙන යද්දි යම් ටිකක් මතකයට එනවනේ. ඊට පස්සේ ඒ කියන්නේ ඔයාලා ඒක හිතින් කියවන්න. දැන් මම ඔයාලට තේරෙන්න තමයි වේගෙන් කියවන්නේ. ඊට පස්සේ ඒකේ එන්නේ පොඩ්ඩක් ඔළුවට යනවා. ඊට පස්සේ දැන් අර උඩින් අර ස්කිම් කරලා නිකන් බැලුවම ඊට පස්සේ ඒ ටික සම්පූර්ණයෙන් ඔළුවට යනවා. දැන් අපිට මේකෙදි මුලින්ම අපිට Python programming පිළිබඳ fundamental knowledge එක අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අපිට mathematical knowledge එකත් අවශ්‍ය වෙනවා. මොකද මේ algorithm design කරද්දී mathematics ඕන වෙන නිසා. නමුත් ඔබට මේ mathematics කියලා කියන්නේ ගොඩක් ලොකු mathematics නෙවෙයි. high school එකේ කියන්නේ A level වලට දක්වා ඉගෙන ගත්ත mathematics. Okay. O level mathematics සහ A level mathematics කියන ඒවා ඒක ප්‍රමාණවත් වෙනවා. ඊට පස්සේ දැන් මේකදී අපිට performance එක measure කරන්න එනවනේ algorithms වල. එතකොට ඒකෙදී අපිට අවශ්‍ය වෙනවා අපිට දැනගන්නට ඕනේ how the increase in data size affects operations on that data. කොහොමද දැන් data වල size එක increase වෙද්දී කොහොමද effect වෙන්නේ operations වලට, data වල operations වලට කොහොමද බලපාන්නේ කියන එක. right. ඒ වගේම අපිට මෙතනදී අවශ්‍ය වෙනවා strong experimental design strategy එක. අපිට හොඳ experimental design strategy එකක් අවශ්‍ය වෙනවා. ඒක අවශ්‍ය වෙන්නේ. ඒ කියන්නේ අපිට experimental design එකක්. ඒ කියන්නේ යම්කිසි පරීක්ෂණාත්මක චින්තනය කියන එක අවශ්‍ය වෙනවා. ඒකට හේතු වෙලා තියෙන්නේ දැන් අපිට real world problem එකක් දෙනවනේ. ඒ real world problem එක
අපි කොහොමද ඒක ඇනලයිස් කරලා ඒකට අදාළ මෙතඩ් එක අපි හදාගන්නේ කියන එක. රයිට්. එතකොට දැන් ඒ දේවල් ලියන්නට අවශ්‍ය නැහැ. ඒක සාමාන්‍ය දේවල්. ඊට පස්සේ to better understand the importance of algorithm thinking, let's consider real world example. Imagine we are at an unfamiliar market and we are given the task of මේක මම ටිකක් ලොකු කරන්න ඔයාලට පේන්නේ නැත්තා. sorry. දැන් පොඩ මට කියන්න පේනවද කියලා මේ ප්‍රමාණය පේනවද? පොඩක් පේනවද? පොඩේ මයික් එකක් ඔන් කරලා කියන්න. මේ සයිස් එක පේනවද? ඔව් සර් පේනවා. To better understand the importance of a real world example. අපි ඔන්න algorithm thinking එක තේරුම් ගන්නට අපි සත්‍ය example එකක් සලකමු. ඒ කියන්නේ සාමාන්‍ය අපිට practically දක්නට ලැබෙන example එකක් සලකමු. Imagine we are at an unfamiliar market and we are given the task of purchasing a list of items. අපි ඉන්නේ ටිකක් අපිට හුරු පුරුදු නැති මාකට් එකක. එතකොට අපිට දෙනවා we are given the task of purchasing a list of items. අපිට දැන් list of items අපිට buy කරන්න තියෙනවා. We assume that the market is laid out randomly. Each vendor sells random subset of items. දැන් ඔය මාකට් එකේ ඉන්නවනේ එක එක වෙළඳු. එතකොට එයාලා මේ randomly තමයි විසිරිලා ඉන්නේ. එයාලා sells random subset of items. මෙයාලා randomly ඒ කියන්නේ අහඹු ලෙස තෝරගත්ත items තමයි විකුණන්නේ. And some of these items may be on our list. දැන් අපි දන්නේ දැන් මේ vendor විකුණන්නේ මේ item එක. එහෙම කියලා නෑ. randomly තෝරගත්ත item ටිකක් තමයි එයාලා විකුණන්නේ. එතකොට එක කට්ටිය ගාව එක items තියෙනවා randomly. එකක් තියෙනවා අපිට buy කරන්නට ඕනේ දේවල්. දැන් එතකොට අපිට buy කරන්නට ඕන items ළඟ ගාව එක කෙනාගේ එක විදිහට තියෙනවා. Right? Our aim is to minimize the price for each item we buy. දැන් ඒ කට්ටියගේ prices උත් එකිනෙකට වෙනස්. එතකොට දැන් අපේ ටාගට් එක වෙන්නේ අපි දැන් මේ පර්චේස් කරද්දී මේ බඩු ටික මිලදී ගනිද්දී අවම කොස්ට් එකක් වැය වෙන පරිදි තමයි අපි මිලදී ගැනීම සිද්ධ කරන්නට ඕන. One way to approach this problem is to write an algorithm like the following. දැන් මේක අපිට achieve කරගන්නට අපිට algorithm එකක් අපිට ලියන්න පුළුවන්. එතකොට අපිට ඒ සඳහා ප්‍රශ්න කිහිපයක් අහන්නට ඕන. අහන පළවෙනි ප්‍රශ්නය, does the vendor have items that are on our list and the cost is less than a predicted cost for that item? ඉස්සෙල්ලාම අපි දැනගන්න ඕනේ, does the vendor have items that are on our list? අපේ list එකේ තියෙන items vendor ගාව තියෙනවද? vendor කියන්නේ ඒක ඒ වෙළඳාම කරන එක්කෙනා. එයා ගාව එක තියෙනවද? And the cost is less than a predicted cost for that item. ඒ වගේම දැන් ඒකට යන වියදම ඔයා දැන් estimate කරලා තියෙන යම් කිසි වියදමක් කියලා අන්න ඒ වියදමට සාපේක්ෂව අඩුයිද කියන එක. ඒක තමයි පළවෙනි ප්‍රශ්නේ. බඩුව තියෙනවද? අපි අපේක්ෂිත ගානට වඩා මිල අඩුද? If yes, buy and remove from the list. ඒක ඔව් නා. හරිද? අපි ඒ item එක buy කරනවා. buy කරලා අපේ list එකෙන් එක කපා හරිනවා. හරිද? ඊට පස්සේ අපි යනවා ඊළඟ vendor. If no more vendors and ඊට පස්සේ ඔය විදිහට දැන් process වෙනවා. ඊළඟ vendor ගන්නවා, vendor ගාවට යනවා. එයා බඩුව තියෙනවා නම් සහ අර අපේක්ෂිත මිලට වඩා අඩුයි නම් ඒක buy කරනවා. එහෙම නැත්නම් අපි ඊළඟ vendor ගාවට යනවා. හරිද? ඔහොමම ගිහිල්ලා අවසානයේ if no more vendors ඊට පස්සේ vendors ලා ආයි නැත්තම් කියන්නේ අපිට අවශ්‍ය කරන තත්ත්ව දින vendors ලා නැත්තම් ඔහොම ගිහිල්ලා අපි ඊට පස්සේ process එක end කරනවා. right?
This is a simple iterator with a decision and an action. දැන් මේක මොකද්ද? simple iteration එක. කියන්නේ simple iteration එකක් කියලා කියන්නේ දිගින් දිගටම යන process එකක්. with a decision and an action. ඒකදී අපි තීරණයක් ගන්නවා. ඒ වගේම action එකක් තියෙනවා. If we have to implement this using programming language, we would need data structures to define and store in memory both the list of items we want to buy and the list of items the when then අපිට මේක දැන් මේකට අදාළ implementation එක සිද්ධ කරන්නට ඕනේ. හරිද? කිසියම් programming language එකක් භාවිතා කරලා අපිට මේකට අදාළ implementation එකක් සිද්ධ කරන්න ඕන. එතකොට ඒකෙදී අපිට ඕන වෙනවා data structures. මොකටද අපිට data structures ඕන වෙන්නේ? අපිට define කරන්නට සහ දැන් අපිට දැන් මේකෙදි program elements අපි පාවිච්චි කරනවානේ. එතකොට මේකෙදි දැන් data අපිට store කරන්න ඕනේ. ඒ data store කරන්නට ඒකට අදාළ efficient data storage එක අපිට අවශ්‍යයි. ඒකට තමයි අපිට data structures ඕන වෙන්නේ. එතකොට ඒ information කියලා අපි store කරන්නේ both the list of items ටික අපි store කරනවා. ඒ කියන්නේ අපිට මිලදී ගන්නට අවශ්‍ය list of items ටික. ඒ ටික අපි කිසියම් memory location එක store කරන්නට ඕනේ. And the list of items the vendor is selling. ඒ වගේම vendor ගාව තියෙන list of items ටික අපිට store කරන්නට ඕනේ. එතකොට අපි දෙකක් data structures පාවිච්චි කරලා අපි store කරනවා memory locations වල. එකක් තමයි අපිට purchase කරන්නට ඕන අපේ list එකේ තියෙන items. ඊළඟට vendors ලා ගාව තියෙන items. We would need to determine the best way of matching items in each list, and we need some sort of logic to decide whether to purchase or not. ඊළඟට මොකක්ද ඕනේ? අපිට මේක දැන් determine කරන්නට ඕනේ මොකක්ද best way එක matching items. දැන් අපේ list එකේ තියෙන items ටික අපි කොහොමද නිවැරදිව match කරන්නේ? මොකටද match කරන්නේ? vendors ලා ගාව තියෙන බඩු වලට. ඒකට අපි හදා ගන්න ඕනේ කිසියම් logic එකක්. ඒ logic එකට අනුව තමයි අපි තීරණය කරන්නේ අපි මෙතනින් බඩු ටික ගන්නවද නැද්ද කියන එක. There are several observations that we can make regarding this algorithm. Firstly, since the cost calculation is based on a prediction, we don't know what is the real cost is. මේකදී අපිට කිසියම් observations ටිකක් අපිට හඳුනා ගන්නට පුළුවන්. එකක් තමයි දැන් මෙතනදී cost එක අපි calculate කරන්නේ අපි estimation එකක් ගන්න. නැතුව ඒක ඇත්තම අගේ නෙවෙයි. අපි ඉස්සෙල්ලම අපි හිතනවා අඩු වුණොත් තමයි අපි buy කරන්නේ කියන එක. එතකොට ඒ item එකේ real price එක අපි දැනගෙන නෙවෙයි ඒ යන්නේ. We don't know what's the real cost is. As such, we do not purchase an item because we underpredicted the cost of the item. And we reach the end of the market with items remaining on our list. ඒ වගේම දැන් අපි ඔය vendors ලා ගාවට යනවානේ. ගාවට ගියාම දැන් vendors ලා ගාව බඩු නැති වුණොත් මොකද කරන්නේ? අපි එතනින් leave වෙනවා. ඒ කියන්නේ අපේ list එකේ සම්පූර්ණ ටික finish ඒ කියන්නේ සම්පූර්ණ ටික tick නොවිලා අපිට මේකදී යන්න සිද්ධ වෙනවා. To handle this situation, we need an effective way of storing the data so that we can efficiently backtrack to the vendor with the lowest cost. එතකොට මේ කියන process එක හරිද අපිට efficient ලෙස ක්‍රියාත්මක කරගන්නට නම් අපිට තියෙන්නට ඕනේ efficient data structure එකක්. මේ efficient data structure එකක් තිබ්බොත් අපිට පුළුවන් අපිට vendor ගෙන් minimum cost එකකට අපිට මේ අදාළ වැඩේ කරගන්න. Also, we need to understand the time taken to compare items on our shopping list with the items vendor. ඒ වගේම අපිට තේරුම් ගන්නට ඕනේ time taken to compare items on our shopping list. දැන් මේකදී දැන් අපි logic එක හදනවනේ compare කරන්නට shopping list එකේ vendor
විකුණන items අතර එතකොට ඒකට යම්කිසි කාලයක් වැය වෙනවා. It is important because as the number of items on our shopping list or the number of items sold by each vendor increases, searching for an item takes a lot more time. දැන් අපි ගාව තියෙන ලිස්ට් එක ගොඩාක් වැඩි නම් ඒ වගේම වෙන්ඩර් ගාව තියෙන ලිස්ට් එකත් ගොඩක් වැඩි නම් එතකොට මේ දෙක කම්පෙයාර් වෙද්දී ඒකට ටයිම් එක සෑහෙන්න වැය වෙනවා. right? එතකොට අපි මේකේ ටයිම් එක රෙඩියුස් කරන මෙකැනිසම් එකක් අපි හොයන්නට ඕනේ මේ බඩු ටික හරියට සර්ච් කරගන්න. The order in which we search through items and the shape of the data structure can make a big difference on the time it takes to do a search. The order in which we search through the items. අපි දැන් item search කරන විදිය තියෙනවනේ. يعني අපේ item search කරන විදියයි vendor item search කරන විදියයි ඒ search කරන විදිය අනුව ඒකට වැය වෙන time එක depend වෙනවා. එතකොට the order in which we search through items and the shape of the data structure can make a big difference to the time it takes to do a search. අපි order එක ඒ කියන්නේ අපි item එක search කරන විදිය සහ data structure එකේ විදිය data structure එකේ shape එක අනුව මේකට ගත වන time එක වෙනස් වෙනවා. Clearly we would like to arrange our list as well as the order we visit each vendor in such a way that we minimize the search time. එතකොට අපි මේකෙදී arrange කරගන්නට ඕනේ අපේ list එක මේ බඩු තෝරගනිද්දී time එක පුළුවන් තරම් අවම වන විදිය. Also consider what happens when we change the buy condition to purchase at the cheapest price. ඒ වගේම අපිට තීරණය කරන්නට ඕනේ දැන් බඩු purchase කරද්දී ඒකේ උපරිම ලාභය ලැබෙන උපරිම ලාභය ලැබෙන price එකට ගන්න. Not just below average predicted price. නිකම්ම average predicted price එකට වඩා අඩුවෙන් මිලදී ගන්න නෙවෙයි මිනිමම් කොස්ට් එක අපිට ඉතාම වියදම අඩු වෙන විදිහට ඒ කියන්නේ අපිට ලාභය උපරිම වෙන විදිහට අපිට මිලදී ගැනීම සිද්ධ කරන්න. This changes the problem. ගත්තොත් මේ problem එක සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. ඒකට අපි දැන් යන්නේ අපේ main target එක වෙන්නේ cheapest price එක. Instead of sequentially going from one vendor to the next market once, and with this knowledge list with regards to the vendors we want to visit. හරි. දැන් ඕකෙදී අපිට කිසියම් problem එකක් දීලා ඒ problem එකට අදාළව data structures කොහොමද අපි විසින් consider කරන්නට ඕනේ දේවල් මොනවද කියලා ඒ algorithm එකට අදාළව මොනවද කියන එක තමයි ඒක දක්වලා තියෙන්නේ. දැන් අපි ඒ problem එක අපි කෙටියෙන් දක්වමු. ඒක problem if we take ඔයාලගේ mechanism එකට ඔයාලා කෙටියෙන් ලියන්න. if we want to buy some items in our list from random vendors, what are the things we need to consider? දේවල් අනුව තමයි අපේ algorithmic thinking කියන කියන්නේ. මම මේ problem එක දෙන්නේ algorithmic thinking. ඒක අපි consider කරන දේවල් ටික මෙතන ලියන්නට. එකක් තමයි එක විවිධ approaches නේ. මම මෙතන දාන approaches කියලා. approaches. එක approach එකක් තමයි අපි ගන්නවා consider the item in our list
and the items that the vendors and check the vendor has the items in the list according to a list below a certain predicted price. ඒ කියන්නේ අපි චෙක් කරනවා items අපේ list එකේ තියෙන items සහ items ටික තියනවද vendor ගාව. ඊට පස්සේ අපි check කරනවා එහෙම තියෙනවා නම් ඒවා යම් මේ algorithm එකේදී දෙවෙනි එක මොකක්ද? If the vendor has the item and it is below the predicted price, then purchase it and move to the next item. Next item. So එතනම අපි check කරන්න පුළුවන් ඊළඟ item එක තියෙනවද කියලා එයා ගාව. Next item. ඒකත් ඒ විදිහටම නම් අපි මොකද්ද කරන්නේ? ඒක අපි purchase කරනවා ඊළඟ item එකට යනවා. Move to another vendor and repeat the process. එතකොට දැන් මම මේක අරක තුන තිබ්බ එක මම තවත් විස්තරාත්මකව ගත්තා. දැන් ඊට පස්සේ අපිට item එකක් හම්බුනේ නැත්තම් මොකද කරන්නේ? Leave the vendor. If we do not find an item, leave the vendor. Right? ඔය එක. ඕකදී අපි කරේ අපේ list එක සහ vendors ලා ගාව තියෙන items අතර සම්බන්ධතාවය සහ predicted price එක අනුව තමයි approach එකක් අපිට ගන්න පුළුවන්. ඒ approach එකේදී අපි සලකනවා minimum time for the search order. එතකොට මේ shopping එකේදී shopping එක ගවේෂණය කරන්න shopping complex එක ගවේෂණය කරලා අපි වැඩේ කරගන්නට efficient time එක කියන එක අපි සලකනවා. තව approach එකකදී අපි සලකනවා මොකක්ද සලකන්නේ? cost එක minimum කරන minimum cost. තමයි අපි උතනදී ඉගෙන ගත්තා. ඒ දක්වා clear කට්ටිය? hello අපේ කට්ටිය ලියනවාද? ලියනවා නේද? ලියනවා නේද හැමෝම? ලියනවා නේද? ලියන්න ඕනේ ලිව්වේ නැත්තම් මොකක්ද දන්නවද වෙන්නේ? මේක බලාගෙන හිටියොත් මොකක්ද දන්නවද වෙන්නේ? නිින්ද යනවා. ඒක එහෙමයි. ඒක අපි දන්නවනේ. දැන් මේ මම ඔයාලට කියා දෙන්නේ ඔය වගේම අපි ඉගෙනගෙන තියෙනවා. නිපුණකාරී වශයෙන් කැමරා ඔන් කරන්න. කැමරා ඔන් කරන්න නැතුව ඉන්න එපා අපරාධේ ඔයාලගේ කාලේ.
ඒ කියන්නේ දැන් මේකට ආවේ ඔයාලා යම් දෙයක් achieve කරගන්නනේ නේද? නිසා ඒකේ තියෙන rules and conditions ඒ විදිහටම මේවා කරන්න. right? මගේ ස්ක්‍රීන් එක පේනව නේද ඔයාලට? right. ඒක පේනවනේ. ඊට පස්සේ අපි ඊළඟට යනවා. මානේ ටික ලියලා ඇති. ඔයාලගේ විදියට ඔයාලා ලියන්නේ ටික. දැන් මම ලියලා ඉවර වෙද්දී ඔයාලා ලියලා ඉවර වෙනවා. ඊට ඔයාලගේ දැන් ඔයාලට මතක තිබ්බ විදියට ඔයාලා ලියන්න. මගේ එකම හිතන්නට අවශ්‍ය නැහැ. මම මේක ඔයාලට එවන්නම්. එවනට ඔයාලගේ විදියට ඔයාලා ලියන්න. Now, obviously, there are many more subtleties involved in translating a real-world problem into an abstract construct, such as programming language. For example, as we progress through the market, our knowledge of the cost of a product improves. So our predicted average price variable becomes more accurately until by the last toll. Our knowledge of the market is perfect, assuming any kind of backtracking algorithm incurs a cost. We can see cost to review our entire strategy. Conditions such as high price variability, the size and shape of our data structures, and the cost backtracking all determine the most appropriate solution. The whole discussions clearly demonstrate the importance of data structure and algorithm in building a complex solution. දැන් මේ දැන් ඔය අපි එක එක approaches ගත්තානේ. ඒ approaches වලට අනුකූලව අපේ data store කරන විදිය වෙනස් වෙනවා. ඒ approaches වලට අනුව අපේ step by step process එක වෙනස් වෙනවා. දැන් අපිට ඕන නම් minimum cost එකට අදාළව යන්නට නම් මොකක්ද වෙන්න ඕනේ? ඉස්සෙල්ලාම අපිට market එක search කරන්නට. market එකේ තැනින් තැනට ගිහිල්ලා අපි එක item එකක් අපි අරගෙන ඒ item එකේ මිල අඩුම එක මොකක්ද කියලා සම්පූර්ණ වටරවුමක් ගහන්න ඕන. හරිද? එතකොට ඒකට අදාළව අපිට determine කරන්න පුළුවන් මොකක්ද ඒක ඒ වගේ information එක store කරන්න මැන data structure එක මොකක්ද? ඒතර ඒ විදිහට සකස් වෙන algorithm එක මොකක්ද කියන්නේ. ඒතර මේ සම්පූර්ණ කතාවෙන් විස්තර කරේ data structures සහ algorithm වල තියෙන වැදගත්කම complex solution එකක් ලබා ගැනීම සඳහා. ඊට පස්සේ Python for data. Python has several built-in data structures. Python වල තියෙනවා ගොඩක් built-in data structures. ඒ කියන්නේ user defined ඒවා නෙවෙයි. user defined කියලා කියන්නේ අපි define කරන ඒවා. system defined ඒවා. ඒවට අපි කියනවා built-in data structures කියලා. Including lists, dictionaries, and sets, which we use to build customized objects. In addition, there are a number of internal libraries, such as collections and math objects, which allow us to create more advanced data structures as well as perform calculations on those structures. Finally, there are the external libraries, such as those found in SciPy packages. These allow us to perform a range of advanced data tasks such as logistic and linear regression, visualization, and mathematical calculations, such as operations on matrices and vectors. External libraries can be very useful for an out-of-the-box solution. However, we must also be aware that there is often performance penalty compared to building customized objects from the ground up. However, we must also be aware that there is often a performance penalty compared to built-in customized objects from the ground up. By learning how to code these objects ourselves, we can target them to specific tasks, making them more efficient. This is not exclude the role of external libraries, and we will look at this in
chapter 12, design techniques and strategies. Right. මෙතන මුලින්ම කියලා තියෙන්නේ Python වල තියෙනවා built-in data structures. ඒ built-in data structures වලට අන්තර්ගත වෙනවා list, dictionaries and sets. අපි සියලුම කාරණා අපි අවබෝධ කරගන්නට ඕන නිසා අපි ඊළඟ ස්ටෙප් එකේදී ඊළඟ දානවා මේවා අපි වෙනම අංක දාමු පස්සේ නැත්නම් ඕනනම් මම නිකන් දැන් මේකට මම දාන්නම් අපි ඕගනයිස් කරගන්නවා මම මේක දාන්න ස්ටෙප් 1 කියලා එක ස්ටෙප් 1 ප්‍රොබ්ලම් එක තියෙන තැනට මම දාගන්නවා ස්ටෙප් 2 කියලා ඊට පස්සේ ප්‍රොබ්ලම් එක ඉවර කරලා දැන් මෙතන මම දාන්න ස්ටෙප් 3 කියලා දැන් එතන තමයි කතා කරන්නේ Python වල තියෙන data structures පිළිබඳව ඒක මම දානවා එක Python has inbuilt data structures including මොනවද lists මේවා ගැන මම ඉතාම හොඳ explanation අද day 4 කියන එකේ ඒක YouTube එකේ තියෙනවා ඒව බලන්න list tuple dictionaries sets right ඔය වගේ ඒවා ඒ වගේම Python වල inbuilt libraries තියෙනවා such as collections and maths ඒකත් අපි දෙමු Python has inbuilt libraries such as collections and math කියන library අපිට සලකන්න පුළුවන් library එකට වඩා එක framework එකකට කිට්ටුයි Python තුල තියෙන නිසා Python වල තියෙන library එකක් විදිහට තමයි ඒක සලකන්නේ collection අපි බලමු මේක ඇත්තටම ඒක හරියටම බලමු ඒක GPT එකෙන් අපි ගහමු දැන් ඒක අපි සලකනවා collections කියන එක ඒක library එකක් විදිහට සලකනවා ඒක framework එකක් විදිහට සලකනවා ඒකට වඩා මොකක්ද ඒකේ වඩාත්ම match වෙන්නේ these collections in Python a library or a framework. In Python, the collection module is part of the Python standard library, which means it is a built-in module and not a separate library or framework. ඒක separate library එකක් වෙන්නෙත් නැහැ ඒක separate framework එකක් වෙන්නෙත් නැහැ ඒක Python standard library එකේ තියෙන module එකක්. කියන්නේ Python standard library එකේ තියෙන module එකක් හින්දා තමයි මෙතන library කියන්නේ. ඇත්තේ කියන්නේ ඒක වෙනම external library එකක් නෙවෙයි. The collection module is part of the Python standard library, which means it's a built-in module that is not a separate library or framework. The collection modules provides a specified container data types that are extensions of the built-in container types such as lists, contain dictionaries, and sets. The collections modules provide specified container data types that are extensions of the built-in container types such as lists, dictionaries, and sets. What about tuples? We'll see. What about tuple? Is that
is that also available in collection in Python? The tuple data type is a built-in type in Python, and it is not part of the collection module. The tuple data type is a built-in type in Python, and it is not a part of the collection module. It is not a part of the collection module, but it is a built-in. Like a built-in tuples are immutable sequences, meaning their elements cannot be modified once created. They are commonly used to group related data together. And then මම අතන දැම්මනේ tuples කියලා. ඒතකොට අපිට tuple එක අයන් කරන්න ඕන. ඒක tuple එක කියලා කියන්නේ collection module එකේ අන්තර්ගත එකක් නෙවෙයි. දැන් මේක. ඒක අපි මෙහෙම දාමු. Python has inbuilt data structure. දැන් ඒක හරින්නේ නේද ඒක? වැරද්දක් නැහැ. Python has inbuilt data structure including list. ඒක හරි. අපි ගත්තොත් එහෙම දැන් collection එක තුල තියෙනවා list dictionary sets. නමුත් collection එක තුල නැහැ tuple. ඒක දාමු අපි. Collection module includes ඒකේ අන්තර්ගත වෙනවා. මොනවද අන්තර්ගත වෙන්නේ? List dictionary sets, dictionaries, comma sets, but it does not have tuples. Tuples නැහැ collection module එකේ. ඒක built-in function එකක්. නමුත් tuples නැහැ collection module. Right. දැන් මට තව ප්‍රශ්නයක් තියෙනවා. දැන් ඔය Java වල තියෙනවනේ collection කියලා එක. එතකොට දැන් ඔය Python වල තියෙනවා collection එක. එතකොට Java වල තියෙන collection එකයි Python වල තියෙන collection එකයි අතර තියෙන වෙනස බලන්න. What is the difference in collections in Java and Python? මේ additionally ගන්න දේවල්. Java and Python refers to different things. In Java, collections refer to Java collection framework. අන්න ඒකෙන් තමයි misunderstanding එක. Java වල collections කියන්නේ framework කියලා. Which is the inbuilt දැන් ඔයාලට තේරෙනව නේද අපි දැන් අර එකින් එකට යද්දි අපි අලුතෙන් දේවල් ඉගෙන ගන්න. එතකොට ඒව තමයි ඔය ඉන්ටර්විව් එකේදී අපිට අහන ප්‍රශ්නේ. In Java, collections refers to the Java collection framework, which is a built-in library of classes and interfaces that provide implementation of common data structures and algorithms. It includes interfaces such as set, map, queue, etc., and their corresponding implementations like array list, hash set, hash map, linked list. The Java collection framework provides a standardized way to work with collection of objects and offer various utility methods for sorting, searching, and manipulating collections. එතකොට Java වල අපි සරලව වටහා ගත්තොත් collection කියන්නේ framework එක. Which is built-in library of classes, interfaces. ඒක සකස් වෙලා තියෙන්නේ built-in libraries වලින්. ඒ කියන්නේ built-in library classes වලින්, interfaces වලින්, and ඒක මගින් provide කරනවා common data structures and algorithm. එතකොට මේ collection framework එක මගින් ඒක සමන්විත වෙලා තියෙන මොනවද? built-in library classes සහ interfaces. ඒක මගින් provide කරනවා common data structures and algorithm. It includes interfaces like ඒකේ අන්තර්ගත වෙනවා interfaces. මොනවද මේ interfaces? List interface වෙනවා, set, map, queue වගේ ඒවා. And their corresponding implementations like array list, hash set, hash map, linked list. ඒ වගේ ඒවා.
The Java collection framework provides a standardized way to work with collection of objects and offer various utility methods for storing, searching and manipulating collections. දැන් මම මේක මේ copy කරන්නේ නැහැ. copy නොකර මම hand written විදියට ලියනවා. එතකොට ඔයාලටත් ලියන්න පුළුවන්. නැත්නම් දැන් මේක මට copy කරලා ගන්න වෙනවනේ. මෙතන කට්ටිය ඉන්නව නේද? ඇලට් එකේ right. හොඳ පහසුවෙන් ඉඳගෙන ඉන්න හේතු වෙන්න යන්න එපා බිත්ති වලට. එතකොට කොහොම ඉඳින්ද දැන් මේක පේනවද? පේනවනේ. මගේ බර්ඩ් පැඩ් එක පේනවද ඔයාලට? මේක පේනවා. right. ඒක කියන්නේ මොකද්ද? Java collection framework එක. මේක දාමු Java collect ඉස්සෙල්ලාම දාමු difference between Java collections and Python collections. Like a very good question. And down point 1 negative step 4 kilo step 4 kilo Java collection is a framework. Java collection is a framework which includes built-in libraries, built-in library classes, and interfaces. These this collection framework provides one of the provides common data structures and interfaces for linked list, array, etc. and implementation. So again, interface කියලා කියන්නේ abstract එක. interface එකේ implement එකට අවශ්‍ය දේවල් ඒ ඔක්කොම මේ collection framework එක මගින් provide කරනවා. ඒ Java වල. ඊටසේ Python එකට යන්න. දැන් මේ දේ ඔයා මේ විදිහට ලියන්නට ඕනේ. ඔයා ගත්ත විදිහ යන්න. කොහොමද අවශ්‍ය වෙන්නේ? බොරු ලියන්න එපා හරියට. ඇත්ත ලියන්න කෙටි කරලා ලිව්වම හරි. ඊට පස්සේ අපි ChatGPT එකෙන් make. On the other hand, in Python, the collections module is part of the Python standard library. නමුත් Python වල collections කියලා කියන්නේ ඒක module එකක් Python standard library. ඒක framework එකක් නෙවෙයි. It provides additional data structures that extend or enhance the built-in container types. Python එක ගත්තොත් Python කියලා කියන්නේ framework Python වල collections කියලා කියන්නේ framework එකක් නෙවෙයි. ඒක Python standard library දින module එක. It provides additional data structures that enhances the built-in container types. The data structures in the Python collections module includes name tuple, dict, counter, order dict, and default dict. Dict can dictionary, right? Name tuple, dict, counter. Name tuple,
dict. ඒක ලියන්නේ නැහැ. එතනට යනවා අපි මේකට. right. Python collections is not a framework but a built-in module in the Python standard library, which enhances and extend container types, container type data structures, container type data structures. Common some of the most commonly used data structures used in Python are another name tuple, ordered dictionary, default dictionary. Common data structures in Python collections. Name tuple, ordered dict, ordered dict, default right. ඒකත් හරි. ඒ idea එක ගත්ත. ඒක පොතෙන් නෙවෙයි අපි additionally ගත්තේ. right. මෙතනින් යලියමු අපි මෙතන. right. මේක මෙහෙට දැම්මා. අපි ඔන්න මේක මෙතන දැම්මා. okay. ඊට පස්සේ finally, there are external libraries such as those found in SciPy packages. Again, then Python වල තියෙනවා දැන් external packages, SciPy වගේ packages තියෙනවා. ඒවා අපි කියන external libraries කියලා. These allow us to perform a range of advanced data tasks such as logistic and linear regressions. Again, SciPy package again. SciPy package again. අපිට ඔය linear regression, logistic regression වගේ ඒවා ගන්නට පුළුවන්. දැන් එන තව common ප්‍රශ්නයක් තියෙනවා. What is the difference between SciPy package and scalar? The SciPy package and scikit-learn, or the sklearn, often referred to as sklearn, are two popular libraries in Python that are commonly used for scientific computing and machine learning tasks. While they have some overlapping functionalities, then overlapping functionalities, they have different purposes and have distinct focuses. Here's a breakdown of these key differences. Purpose. SciPy. The SciPy package is a fundamental library for scientific computing. SciPy කියන එක පාවිච්චි කරන්නේ ඒක library එකක් scientific computing වලට තමයි ඒක පාවිච්චි කරන්නේ in Python. It provides a wide range of numerical routines and algorithms for tasks such as numerical integration, optimization, linear algebra, signal processing, statistics. මතක තියාගන්න SciPy කියන package එක ඒක පාවිච්චි කරන්නේ scientific computing වලට
ඒක provide කරන අපිට wide range of numerical routines. ඒ කියන්නේ numerical computations වලට පාවිච්චි කරනවා. And numerical integration, optimization, linear algebra, signal processing, statistics. The optimization වලට පාවිච්චි කරනවා, linear algebra වලට පාවිච්චි කරනවා, statistics වලට පාවිච්චි කරනවා, signal processing වලට පාවිච්චි කරනවා, numerical integration වලට පාවිච්චි කරනවා. Focuses on providing efficient and reliable implementation of scientific algorithm. Scikit-learn or sklearn, on the other hand, is a machine learning library that provides tools for various machine learning tasks, including classification, regression, clustering, dimensional reduction, and more model selection. It is designed to be user-friendly and provides considered API to training and evaluating machine learning models. Functionality. SciPy, the SciPy package offers a vast arrays of scientific and numerical algorithms and functions. It includes submodules such as SciPy, integrate SciPy, optimize SciPy, like that way. Usage ගත්තොත් SciPy package is generally used for scientific and numerical computations that go beyond machine learning. ඒක මේ SciPy package එකේ තියෙන applications beyond machine learning. Machine learning part එකට වඩා advanced. It is commonly employed in scientific research, engineering, physics, and other domains where numerical analysis and scientific computations are required. Scikit-learn කියලා කියන්නේ primarily used for machine learning tasks such as building and training machine learning models. Right. අපි ඒකත් දාමු. ඒක ගොඩක් වැදගත් කතාවක්. කොහොමද තියෙනවා? මේ බලන්න මේ පොතක් කියවද්දි සෑහෙන දේවල් අපි ගන්නවනේ. මේ ගන්න දේවල් වෙන කොහෙන්වත් ගන්න බෑ ඉතින් නා. මේ පොතත් එක්ක යන එක දේවල්. Right. මම දාන්නේ එක step 5ද. Step 5 ද දාන්නම්. Step 5. What is the difference between SciPy package and the sklearn? Scikit-learn කියලා කියන්නේ sklearn ඒ දෙකම එකයි. අපි ඉස්සෙල්ලා තමයි SciPy. SciPy mainly for scientific computation. Built-in modules for numerical integration, linear algebra, statistics. It has statistics, optimization, etc. Sklearn, it is machine learning can build ML algorithms. එතකොට scope එක ගත්තොත් SciPy වල scope is beyond machine learning. Okay. තුරේ ටික හරිද? Such as those these allows us to perform range of advanced data tasks such as logistic and linear regression. Right. The SciPy package එකනොත් මේ machine learning දේවලුත් සිද්ධ වෙනවා. නමුත් ප්‍රධාන වශයෙන් ඒක පාවිච්චි කරන්නේ scientific computations වලට. Then the Python environment. The Python is one of the most popular
an extensively used programming language all over the world due to its readability and flexibility. Python අපි use කරන්නේ වැඩිපුර ඒකේ එක හරි පහසුයි flexible. A feature of the Python environment is its interaction console, allowing you to both use Python as a desktop programming calculator and also as an environment to write and test snippets of code. The read, evaluate, print loop of the console is a very convenient way to interact with larger code base, such as to run functions and methods or to create instances of classes. Then මේකදී ඔය Python එකේ console එක ගැන කතා කරන නිසා මම මෙතනින් දැන් ගිහිල්ලා මෙතනින් මම ඒක ඇවිල්ලා මේ වගේ තියෙනවා incognito එකෙන් අයින් වෙනවා. right incognito mode එකෙන් අයින් වෙලා normal mode එකට ආවා. මෙතන මම දාන්නම් Python download කියලා. ඔයාලගේ machine එකේ Python නැත්නම් දැන් මේකේදී අර අපිට Python install කරන්න ඕනේ නැහැ Google Colab වගේ තියෙන නිසා ඒත් ඉතින් මම ඔයාලට ඒක install කරන්නම් දැන් Python එක install කරලා මොකද අපිට Python console එකකින් අපිට වැඩ කරගන්නට පුළුවන් ඒකට download Python කියන එකට ගියාද python.org එක මම යනවා දැන් Python latest එක එතකොට Python release for Windows එක මම තමයි පාවිච්චි කරන්නේ Windows මම මෙතෙන්ට එන්නම් download python.org එක ඉතින් මෙතන latest එක තියෙනවා මම ඒ latest එක ගන්නවා download Python 3.11 එතකොට ඒක යම් වෙලාවක් කියයි වෙලාවක් කියන්නේ ඉතින් පොඩි වෙලාවක් ඊට පස්සේ අපිට ඔක download වුණාට පස්සේ අපිට ඒක install කරගන්න පුළුවන් double click කරලා අපිට Python එක install කරගන්න පුළුවන් exe file එකකින් ඉතින් එතනම double click කරන්නම් මම මේ double click කරනවා දැන් මෙතන දැන් මම Python already install කරලා තියෙන නිසා මට ඕන modify එකට යන්න පුළුවන් නැත්නම් ඉතින් මට uninstall කරලා යන්න තියෙනවා ඔයාලා එහෙම නැහැ ඔයාලට තියෙන install කියලා මෙතන නැත්නම් මට uninstall ගිහිල්ලා ඒක කරන්න පුළුවන් uninstall ගිහිල්ලා යන්න පුළුවන් තියෙන එක ඒකට uninstall වෙලා අලුතෙන් එක set වෙනවා එහෙම කරන්න පුළුවන් අන්න uninstall the progress home කරේ දැන් Python install නොකරපු කෙනෙක් ඉන්නවනම් එයාටත් ඒ idea එක ගන්න දැන් මම මගේ එක install කරලා තියෙන නිසා තමයි මම මේක uninstall කරන්නේ දැන් ඕකේ එතකොට install වෙද්දී ඔක්කොම libraries development tools ඒ ඔක්කොම එකට install වෙනවා දැන් ඒකට දැන් ඔක uninstall කරනවා right ඒතර uninstall වුණාට පස්සේ මම දැන් අර download කරපු Python එක තියෙනවා ඒ Python එකට ගිහිල්ලා run කරනවා දැන් ඔන්න මෙතන එනවා install now කියලා ඒ install now කියන එක දැන් දෙනවා හරිද මේකේ මතකතු මේක add python.exe to path කියන එක දෙන්න එතකොට එතකොට path එක automatically ගන්නවා install කරා
ඉන්ස්ටෝල් කරාම මේක ඉන්ස්ටෝල් වෙනවා. ඔයත් ඔය වැඩේ කරන්න. ඒ කියන්නේ ඔයාලා ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් ඉන්ස්ටෝල් කරන්න අවශ්‍යතාවක් නැහැ. ඉතින් අර කලින් ප්‍රොසෙස් එකම ගිහිල්ලා මේක යලිත් එකට Python ඉන්ස්ටෝල් කරන්න. අපි ඉන්න කට්ටිය පොඩ්ඩක් බලමු නේද? ඉන්ස්ටෝල් වෙනතුරු ඉන්ස්ටෝල් වුණා. right. දැන් ඊට පස්සේ Python එක ඉන්ස්ටෝල් වුණාට පස්සේ මම යනවා ස්ටාර්ට් එකට. ස්ටාර්ට් එකට මේ ක්ලෝස් කරලා යන්න ස්ටාර්ට් එකට. right. එතන Windows බටන් එක ස්ටාර්ට් එකට ගියා. එතන ගහන්න Python කියලා. Python එතකොට දැන් 3.11 එක මගේ තාම අරගේ පාත් එක සෙට් කළා. ඒකට මේක ගත්තොත් Python 3.11 ඒ ડોකියුමන්ටේෂන් එක මේ විදිහට පෙන්නනවා. දැන් අර ඉන්ස්ටෝල් කරපු Python එකේ මම දැන් ගිහිල්ලා බලන්නම් CMD එකට. CMD එකට ගිහිල්ලා බලන්න මේ පැත්ත කට්ටිය Python -version. හරි. දැන් මේ පාත් එක ඇවිල්ලා තියෙන්නේ. කියන්නේ 11 අපි ඉන්ස්ටෝල් කරේ. එතකොට අර අපි අතන පාත් එක දුන්නා නම් ඒ පාත් එක ගන්න ඕන මෙතන. ඒක ගන්න Python එක තියෙනවා දැන්. දැන් මේකේ මම Python කියලා ගහුවම ඔන්න ආවා. මේ Python එක අර රිෆ්‍රෙෂ් වෙලා තමයි එන්නේ. දැන් මේ තමයි ඔන්න Python එක. Python එකේ දැන් මේ Python app එක. ඊට පස්සේ ඒකත් එක්ක අපිට ගමු Python IT Python කරා ඉතින් ගත්තා Python. right. Python මේකට ගිය මේක run as administrator දෙන්න. right. දැන් Python මේක. දැන් මේකේ අපිට දැන් ඕනම Python ෆයිල් එකක් අපිට මොකක් හරි අපි ගහුවොත් print hello. ඒකට ඒක එක්සිකියුට් වෙනවනේ. දැන් ඔයාට ඕන නම් දැන් මේක notepad එකේ අපිට ගහලා අපි notepad එක මොකක් හරි අපි ගහමු මෙන්න මෙතන notepad එකේ මම ගහනවා යම් කිසි print statement එකක් නිකන් check කරන්න. welcome to data structures DSA using Python. right. දැන් මම මේක save කරනවා
මේක notepad එකේ මේ පොඩි දේවල් උනට ඔයාලා මේක කරන්න save as ඊට පස්සේ මම desktop එකේ දෙන්නම්. ඒකට නමක් දාමු. මම මේකට දාන්නම් first dsa1 කියලා දාන්නම් dsa1 dsa1.py මතක ඇතුව Python ෆයිල් එකන්නේ dsa.py දුන්න. දැන් ඔන්න ඒක save වෙලා තියෙන්නේ. දැන් යන්න command prompt එකට. cmd command prompt එකට. command prompt එකෙන් කරන්නේ command execute කරන එක. දැන් අපි මෙතන මේක අපිට text edit එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් notepad එක. notepad එකේ තමයි source code එක ලිව්වේ මෙතන. ලියපු එක run කරන්නට තමයි අපි පාවිච්චි කරන්නේ මොකද්ද? command prompt එක. notepad එකේ run කරන්න බෑ. notepad එක කියන්නේ normal bare text edit එකක්. දැන් අපි IDE එක ගන්නෙ IDE එකේ අපිට ලියන්නත් පුළුවන් ඒක execute කරන්නත් පුළුවන්. right. දැන් මෙතන ඔයා දෙන්නට ඕන ඉස්සෙල්ලාම දැන් ඔයාගේ ෆයිල් එක කොහෙද save කරේ? ෆයිල් එක save කරේ desktop එකේ නේ නෑ. ඔයා desktop එකට යන්න ඕන. දැන් ඉන්නේ මේ C directory එකේ ඉන්නේ. දැන් C directory එකේ ඉඳලා ඔයා යන්න ඕනේ desktop එකට. එහෙනම් change directory කරනවා. cd space desktop කියලා ගහනවා. දැන් cd space desktop කියලා ගැහුවට පස්සේ දැන් මෙතනදී ඔයාගේ ෆයිල් එක run කරනවා. ඒක ලියන්න python save කරේ මොන නමින්ද ඒ නම දෙන්න. python මොකද first හඳුන්නේ dsa නේ. dsa1.py right. දැක්කද ඒක execute වෙලා එනවා. welcome to dsa using python right. දැන් ඔයාලා පොඩි දේවල් ටිකක් අපි කරමු. print function එකක් right. print function එකක් මෙන්න මේක කරමු බලන්න ඔයාලා. මේක ගහලා A B C 12 13 14 ගහලා print A print B print C මේ ටික word pad එකේ කියන්නේ මොකේද notepad එකේ ගහන්න. හරිද? notepad එකේ ගහලා save කරන්න එක demo 1 නැත්නම් dsa2 කියලා ගහන්නකො dsa2 කියලා ගහලා ඊට පස්සේ command prompt එකේ execute කරලා පෙන්නන්න බලන්න. අපේ කට්ටිය ඉන්නවද? කම්මැලිකම යන්නත් එක දැන් ස්ක්‍රීන් ෂෙයා කරන්න කියලා කියනවා. කරමු බලන්න ඒක. මේක තමයි යාගේ ටාස්ක් එක. මේක කොයි විදිහටම notepad එකේ ගහන්න කියලා කියන්නේ මම. ඔක notepad එකේ ගහලා ඔක save කරලා command prompt එකේ ඔය execute කරන්නට ඕනේ. command prompt එක execute කරද්දී ඉස්සෙල්ලාම notepad එකේ එක save කරන්න කොහේ හරි location එක use කරන්න desktop එක use කරන්නකො ඊට පස්සේ command prompt එක execute කරද්දී මුලින්ම change directory කරන්න ඕනේ cd space කියලා ඔයා ඉන්න save කරපු directory එකට යන්නට ඕනේ ඊට පස්සේ execute කරන්න පුළුවන් python කියන keyword එක දාලා python space file name එක .py right. අපේ කට්ටිය සුමින් වැඩේ යනවා නේද? හොඳයි යා. සුමින්ගේ යාළුවා අද නැද්ද? අද නැද්ද? ඉතින් ඈ? ඇවිල්ලා නැහැ සර්. මැෂින් එකේ අවුල හරි නැද්ද යාගේ තාම? ඒක හරි සර්. එයා කොහෙද? Java Institute ද? නෑ සර් කොහෙවත් කැම්පස් එක නෙමෙයි. ඔයාලා ඔක්කොම Python install කරලා තියෙන්නේ?
ඔය Java install කළා තියෙන්නේ. Java install කරපු කට්ටිය ඉන්නවා. නෑ install ඔයාලා කරත් නැතත් මම ඒකයි මුලින් ඉඳලා කරනවා. මොකද එක්කෙනෙක් හරි ඒව install නොකර හිටියොත් එයාලට ඒව තේරුම් ගන්නට ඕන හින්දා මේක කරනවා. right අපි බලමුද කීප දෙනෙක් කොහොමද මේක නවත්තේ කියන්නේ. පොඩි දෙයකින් ඔච්චුම් බැරර කියන්නේ වේ. බින්දුවෙන් එකතු කරලානේ මහා හොඳ නේද? අන්න ඒ වගේ තමයි. කාටිද වෙන්නේ අවස්ථාව. මිස්ටර් සමරවීර ස්ක්‍රීන් එක ෂෙයා කරලා පොඩක් පෙන්නන්න. ස්ටොප් කරන්න. හරි මම ස්ටොප් කරා. ෂෙයා කරා. ෂෙයා කරා. මට වැඩ කරලා තියෙනවා නේද? එයාත් ටයිප් කරලා. ඒක ලස්සනට ඒක නම් කරලා තියෙනවා. දැන් අපේ ප්‍රෝග්‍රෑම් එක ලියන්න පුළුවන්ද නැත්නම් අපි හෙල්ප් එකක් දෙන්න ඕනද ඔයාලට? දෙනවා සර් පොඩ්ඩක්. හෙල්ප් එකක් ඕනේ කියලා කියන්නේ. ඔයා මෙහෙම කරන්නකො මේ නෝට්පෑඩ් එක ගන්න බලන්න ඔය Windows icon එක ගාවට ගිහිල්ලා නෝට්පෑඩ් එක ඕපන් කරන්න ඔය තියෙන නෝට්පෑඩ් නෝට්පෑඩ් එක ඕපන් කරන්න. ඕකේ ගහමු මේ විදිහට දෙන්න A සමානයි 12 12 වෙන 12 ඊට පස්සේ ඔකට දෙන්න සෙමිකෝලන් එකක් දෙන්න. සෙමිකෝලන් එකක් දෙන්න මම වෙනම එකක් කරලා කියන්නේ. එතනම දෙන්න. එතන දකුණු පැත්තේ b සමානයි 16. b සමානයි 16. b කවන්න. d සමානයි 16. සෙමිකෝලන් එකක් දෙන්න. ඊට පස්සේ c සමානයි 8යි. ඒකට සෙමිකෝලන් දෙන්න එපා. right. ඒක සෙමිකෝලන් නෑ. right. යට දෙන්න. යට දෙන්නilla. print a print වරන්තුලේ capital A. ඊළඟ line එකේ print b semicolon නෑ. print b අර semicolon දුන්නේ එක විශේෂ condition එකක්. print b print c print c right. දැන් ඔය ෆයිල් එකට එන්න උතන ඔය උඩ තියෙන ෆයිල් කියලා තියෙනවා. ඒකට ගිහිල්ලා save as යන්න. save as. දැන් ඔය desktop එකට යන්න බෑ. okay. okay. text කියන එක අයින් කරලා erase කරලා දැන් මේක අපි දෙමුනේ DSA1 වගේ නමක් දෙන්නකො DSA1.py. right. දැන් ඔක save කරන්න.
දැන් ඔයා ඉන්න command prompt එකට cmd කියලා ගහන්න. right. ඕකේ ඉස්සෙල්ලම ඔයා යන්න ඕන. දැන් ඔයා ඉන්නේ C වල users manage කියන එකේ ඕකෙන් ඔයා ඉන්න ඕන desktop එකට. cd change directory cd space desktop කියලා. desktop නිකන් ගන්න simple වෙන්නේ. desktop enter කරන්න. System cannot find the path specified. ඔයාගේ Python නැද්ද? පොඩ්ඩක් ඉන්න බලන්න. ඉස්සෙල්ලා path එක set කරලා නැහැ කියලා කියන්නේ cd desktop. එක Python install කරලා අපි ඒක desktop දෙන්න නැතුම් ගන්න අරගේ ආයි යන්න බලන්න ඔයා මේ ඒ ෆයිල් එකට notepad එකට okay then බලන්න save as මලමාගම පැත්ත වැරද්දුනේ කොහෙද දුන්නේ desktop එකේ දුන්නේ නේ desktop එක හරියට දුන්නද ස්පෙල් කරලා දුන්නද කමන්නේ ඔය ඒ විදිහෙන් දෙන්න ගායත් desktop එකේ ඔකම ඔහොම දෙන්න save කරලා නිකන් save කරන්න ඒක yes කරන්න දැන් යන්න බලන්න notepad එක අලුතෙන් cmd කියලා ගන්න අරගෙන close කරලා cmd කියලා ගන්න ඕකේ ගහන්න cd space desktop දෙන්න capital D වලින් පටන් ගන්න දෙන්නකොට D E S K top top desktop then enter කරන්න path එක specify කරන්න find the C users manual cd desktop ඔයා මේ සිස්ටම් එකට යන්න බලන්න මේ ඔයාගේ Windows item එක යට තියෙන එකට යට එන්න මේ අර Windows button එක තියෙන එතන නෑ මේ Windows item එකට යන්න අර Windows icon එක තියෙන ඒක ක්ලික් කරලා එතන ගහන්න advanced system settings කියලා නෑ මං කිව්වේ close කරලා Windows item එක තියෙන මේ යට අර Windows mark එක තියෙන symbol පහළටම එන්නකෝ පහළ එතන තියෙන්නේ අර එතන නෙවෙයි තියෙන්නේ එතන තියෙන්නේ හරි start එක හරියනේ ඒකේ එතන ගහන්න එතන නිකන් ක්ලික් කරලා එතන search එකේ දෙන්න මේ advanced system settings කියලා advanced system right මේකට යන්නේ view advanced system settings කියන්නේ ඒකේ අර යට තියෙන environmental variables කියලා තියෙන්නේ ඒකට යන්නේ ඒකේ okay user variable එකේ path කියලා තියෙන්නේ අන්න එතෙන්ට එන්න path කියන එක ක්ලික් කරන්න මෙතන යට මේක මේ උඩ user variable එකට එන්න user variable උඩ අන්න ඒකේ path කියලා තියෙන එක ගන්න අන්න ඒක path ඊට පස්සේ මෙතන new කියන එකට එන්න යට new එක දැන් උතන variable name එක
then the path කියලා අර විදිහටම PATH කියලා දැන් උතන variable value එක දෙන්න ඕනේ right ආයෙ එන්න බලන්න back ඇවිල්ලා දැන් ඔයාගේ Python තියෙන තැන අපි හොයාගන්න ඕනේ බලමු එතන පොඩ්ඩක් ඉන්න බලන්න ඔය ස්ක්‍රීන් එක කොහොමම ඔයාගේ ආපු error එක මොකද්ද මොකද්ද error එක system ඔය එතන දුන්නේ command prompt එකේ system cannot find path specified නේ මේක මේ විදිහට හොයමු අපි debug කරන විදිහත් ඔයාලට කියන්නම් මේ වගේ tools use කරලා කෝ පොඩ්ඩක් මේක මට මම ස්ක්‍රීන් එක ෂෙයා කරන්න right බලන්න දැන් ඔයාගේ ආවා මොකද find the path specified when running a Python code in command prompt, the error, not the error, the message in CMD by saying cannot path specified. What is the reason for that? The error message system cannot be find the path specified in the command prompt CMD typical occurs when the command or file you are trying to run cannot be found in the specified path. Here are some possible reasons for the file name. Double check the command you are running and ensure that the path and file name are correct. Double check the command you are running and ensure that the again I was typed cd space desktop and got that error. දැන් අපිට ෆයිල් එකකට යන්න කලින් error එකක් ආවා. If you encounter the error, system cannot find the path specified when trying to change the directory to desktop using cd desktop in the command prompt. There could be a few reasons for this error. Incorrect directory name. Double check the name of the directory you are trying to navigate. The desktop directory is typically spelled as desktop with a capital D in the Windows. Currently directory mismatch. Ensure that you are in the correct current directory before attempting to change the desktop directory. You can verify your current directory by running cd command without any argument. If you cannot write cd to navigate, disk drive letter mismatch. If your desktop is located on a different disk drive. මේ ඔයාගේ desktop එක තියෙන්නේ C නෙවෙයිද? ඒකත් දන්නේ නැහැ ජොයි. C drive එක නෙවෙයි දන්නේ තියෙන්නේ. C එක තමයි. C එකේ තියෙන. cd desktop to change the desktop directory. බලමු ගිහලා වගේ එකට ආයෙ අපිට ස්ක්‍රීන් එක ෂෙයා කරන්න බෑ මේ වගේ ඉෂුස් වලටත් එන්න පුළුවන්
එයාගේ එක අපි එනකන් අපි වෙන කෙනෙක් එකක් අපි මේ බලමු ගිහිල්ලා. අපි රාජසේකර පුළුවන්ද ස්ක්‍රීන් එක ෂෙයා කරන්න? එයාගෙන් බලමු අපේ ඔයා notepad එකේ right අහලා තියෙන්නේ. ඕක සේව් කරන්න ෆයිල් එක සේව් කරන්න ඩෙස්ක්ටොප් එකේ සේව් කරන් ඉන්නේ සර්. සේව් කරලා කමාන්ඩ් ප්‍රොම්ප්ට් එකට එන්න ගන්නේ. right ඒකේ cd කියලා ගහලා change directory කියලා ආගේ ඩෙස්ක්ටොප් එකේ නේම සේව් කරේ. cd space cd කියලා ගහන්න cd space C cd cd simple cd ගහන්න cd space එක තියන්න නෑ නිකම්ම cd ගහන්න දැන් ස්පේස් එක තියන්න තිබ්බා. හරි දැන් අහන්න ඩෙස්ක්ටොප් කියලා desk top right එන්ටර් කරන්න බෑ right ඒතර එයාගේ සිස්ටම් අවුලක් නැහැ ඒතර අරයාගේ මොකද්ද කියලා ඉෂුව එක බලන්න ඕනේ දැන් ඔයා ඒක එක්සිකියුට් කරමු python කියලා ලියන්න python python ස්පේස් එකක් තියන්න ඔයා මොකක්ද අරකේ දාපු නම ෆයිල් එක සේව් කරේ මොකෙන්ද DSA01 dss01 ඒ විදිහටම නම දෙන්න dss01.py කැපිටල් ඔයා කැපිටල් වලින් සේව් කරේ සේව් කරපු විදිහට දෙන්න ඕනේ .py එන්ටර් කරන්න හරි ඒක එක්සිකියුට් වෙලා එනවා ඒතර 12008 කියන ටික තමයි print වෙන්නේ හරි ඒක හරි එතකොට බලමු දැන් අරයට වැරදිච්ච එක මොකද්ද ඒකේ සිස්ටම් පාත් එක ගන්න නැහැ කියලා කියන්නේ බලමු ඔය ස්ක්‍රීන් එක අයින් කරන්න ඔය ෆස්ට් නේම් එක මොකද්ද තෙරුවන්දිනේ තෙරුවන් දැන් අර වැරදුන එක්කන අපේ බලමු සිස්ටම් පොඩ්ඩක් ඔයගේ ඩෙස්ක්ටොප් එකත් මම පෙන්නන්න බලන්න. ආගේ ෆයිල් එක තියෙන තැන. ඒ ඩෙස්ක්ටොප් එකේ සේව් කරපෙන්නේ. ODSA ඒ ෆයිල් එකට පොඩ්ඩක් යමු බලන්න. ඒ නෑ ඔයගේ ඩෙස්ක්ටොප් එකේ ෆයිල් එක පොඩ්ඩක් යමු. ඒක ඩබල් ක්ලික් කරමු. ඕපන් වෙන්නේ නැහැ සර් ඩබල් ක්ලික් ඩබල් ක්ලික් කරපන්. නෝට් පෑඩ් එකට ඇදලා දාන්න එතකොට හරියනවා හරි සර් හරි. ඔව් බලන්න. right.
ෂෙයා කරලා තියෙනවා. හරි. හරි. දැන් ඔක අර ඒ ඩෙස්ක්ටොප් එකේ ඔයා මේ සේව් කරපු එක ඩිලීට් කරන්න බලන්න. ඒ සේව් කරලා අන්ඩු කරන්න බලන්න. අවක ඩිලීට් කරන්න බලන්න. ඩිලීට් කරන්න. දැන් ආයි නෝට්පැඩ් එකේ ගහන්න බලන්න. නිකන් පොඩි එකක් ගහම ඕකම ඕනේ නැහැ. හරි. ඔය දැන් සේව් කරන්න බලන්න ෆයිල් ගිහිල්ලා save as save as ඩෙස්ක්ටොප් නොවේ වෙන එකකට දෙමු බලන්න ඔයාගේ මොකක් හරි සේව් කරන්න බැන්නේ. සර් මෙතන CMD ගැහුවට පස්සේ මේ ෆෝල්ඩර් එකෙන් ඕපන් වෙනවා. ඔව්. ඔව්. හරි. දැන් ඔතන දෙන්න බලන්න. දැන් ඒක තියෙන E එකේ නේ. හරි. දැන් ඔතන ගහන්න බලන්න Python space ආගේ ෆයිල් එකේ name එක ගහන්න බලන්න. space ෆයිල් එක මොකද්ද නම? p7 01 .py. හරි. ඒ කියන්නේ ඔගේ පාත් එක සෙට් වෙලා නැහැ. කියන එක තමයි. ඒක අපි බලමු ඒකට Python වල day number 3 එකේ ඒකට අදාළව ගිහිල්ලා ඒක සෙට් කරන්න. right අපි යන් ඊළඟ කොටසට ක්ලික් කරමින් සිටිය තැනට. හොඳයි. මේක පේනවනේ. මම ෂෙයා කරනවා. ෂෙයා කට්ටියට පැහැදිලි වෙන්නට ඇති නේද? ඒක command prompt එක exhibitions. එතකොට Python variable expressions, variables and expressions to solve real world problems through algorithm implementation. We first have to select on these variables. Variables are labels that are attached to the objects. Variables are not objects nor containers for objects. They only act as a pointer or reference to the object. For example, consider the following code. දැන් මෙතන දීලා තියෙන එක මෙතන array එකක index එකක් විදිහට 246 ඊට පස්සේ b equals a append කරලා තියෙනවා. ඔය විදිහට දීලා තියෙනවා. Here we have created a variable a. a කියන්නේ variable එක that points to a list of objects. මේ a කියන එක සමානයි අන්න 246 හරිද මේ ලයින්ස් මේක දීලා දෙන්න මම හිතුවේ මේකක් කියලා මේ ගන්න තියෙන්නේ Jupyter notebook එකේ මේක line number 1 line number 2 line number 3 line number 4 එහෙම
එතකොට a equals 246 මේ a කියන variable එක 246 කියන list එක ඊට b ඊළඟට assign කරලා තියෙනවා a ට a.append 8 ඊට පස්සේ මෙතන list එකක් දක්වලා තියෙනවා. Here we have created a variable a that points to a list object. We create another variable b that points to the same list object. When we append and to this list object, this change is reflected in both a and b. එතකොට ඔය variables කියන එක අපි පාවිච්චි කරන්නේ memory එක allocate කරන්න. operating system එකේ memory එක allocate කරන්න. දැන් ඒ කියන්නේ අපිට යම්කිසි value එකක් store කරන්නට placeholder එක විදිහට තමයි අපි පාවිච්චි කරන්නේ variable එකක්. එතකොට අපි කොහේ හරි තැනක අපේ value එක store කරාට පස්සේ ඒක access කරන්න පුළුවන් variable එක හරහා. එතකොට variable එක අපි පාවිච්චි කරන්නේ placeholder එකක් විදිහට memory locations වල. In Python, variable names are attached to different data types during the program execution. It is not required to first declare the data type to the variable. Value is of a type. For example, a string or integer. However, the variable name that points to this value does not have a specific type. More specifically, variable point to an object that can change their type depending on the kind of values assigned to them. Consider the following example. කියලා දීලා තියෙනවා integer value එකකට assign කරලා තියෙනවා. ඊට පස්සේ type එක ගත්තොත් එහෙම type අපි type කියන keyword එකෙන් අපිට ගන්න පුළුවන් ඒකේ data type එක මොකක්ද කියන එක. මේක integer. ඊට පස්සේ අපි a equals a plus 0 plus 1 කියලා මෙතන float value එකක් add කරනවා. ඊට පස්සේ then type එක අපි check කරොත් ඒක float වෙලා තියෙනවා. එතකොට දැන් වෙනත් programming languages වල නම් Java C C++ වගේ නම් අපිට දැන් අපි මුලදී අපි ඒකට data type එක අපි assign කරන්නට ඕන. int කියලා දෙන්නට ඕන. float නම් float කියලා දෙන්න ඕන. නමුත් Python වල එහෙම අපිට declare කරන්නට අවශ්‍යතාවක් නැහැ data type එක. අපි මේකට කියනවා dynamically typed කියලා. දැන් Java C++ ඒවා අපි කියනවා ඒවා statically typed. ඒ data type එක. නමුත් Python වල එහෙම දෙන්නට අවශ්‍ය නැහැ. Python intelligent enough to understand that. ඒ කියන්නේ ඒක identify කරගන්නවා ඒකේ data type එක මොකක්ද කියන එක. ඊට පස්සේ දැන් මේකෙදි දැන් මුලින් එක data type එකක් වෙලා පස්සේ වෙන data type එකක් නේ වෙලා තියෙන්නේ. ඒක okay Python වල. නමුත් වෙනත් ඒ වගේ ඒක okay වෙන්නේ නැහැ. ඒතර ඔය ලක්ෂණයට අපි කියනවා dynamically bind කියලා. dynamically bind. ඒ කියන්නේ අපිට එක් data type එකක ඉඳලා තවත් data type එකකට මාරු වෙන්නට කිසිම ප්‍රශ්නයක් නැහැ Python. Right. Variable scope එක ගත්තොත් in the preceding code example the type of a is changed from int to float depending upon the value stored in the variable. Variable scope එක ගත්තොත් එහෙම scoping rules of variables inside functions are important. Whenever a function executes, a local environment namespace is created. This local namespace contains all the variables and parameters names that are assigned by the functions. Whenever a function is called, Python interpreter first looks onto the local namespace, that is function itself. If no match is found, then it looks at the global namespace. If the namespace is still not found, then it searches in the built-in namespace. If it is not found, then the scoping rules of variables inside functions are important. Functions තුල තියෙන scoping rules කියන දේ important. අපිට variables වල scoping rules කියන එක whenever a function executes, මොකක් හරි function එක execute වෙද්දී a local environment namespace එකක් create වෙනවා මොකක් හරි function එකක් execute වෙද්දී. This local namespace contains all the variables and parameters names that are assigned by the function. දැන් අර assign වන
namespaces එක සතුව පවතිනවා සියලුම variables සහ parameter names that are assigned by the functions. function එක මගින් assign කරපු සියලුම variables සහ parameters අන්තර්ගත වෙනවා ඒ namespace එකේ. Whenever function is called, Python interpreter first then function එකට ආමන්ත්‍රණය වුණාම function එකට call කරනවා කියන function එක අපි ක්‍රියාත්මක කරනවා කියන එක function එක activate කරනවා කියන එක. ඒතර function එක activate කරාම ඒ function එක කියලා කියන්නේ අපි කියනවා Java වල නම් ඒකට කියන්නේ method කියලා, Python වල අපි කියනවා ඒක function එකක් කියලා. ඒක Python function එකකින් කරන්නේ යම්කිසි වැඩක් කරගන්නට අපි use කරන එක. එතකොට ඒ වැඩේ කරගන්නට ඒ function එක run වෙන්නට ඕනේනේ. ඒ run වෙන්නට දෙන එක අපි කියනවා ඒක start එක ගන්න එකට අපි කියනවා function එක call කරනවා කියන එක. Whenever a function is called Python interpreter, Python වල තියෙනවා interpreter එකක් කියලා. Python කියලා කියන්නේ දැන් ඔය programming languages වල පාවිච්චි කරනවා compilers සහ interpreters කියලා જાතියක්. හේතුව මේවා පාවිච්චි කරන්නේ translations වලට. translations කියලා කියන්නේ දැන් අපි ලියන්නේ ඉංග්‍රීසියට හුරුනේ. ඒක කම්පියුටරයට තේරෙන්නේ නැහැ. කම්පියුටරට තේරෙන්නේ ones and zeros, binaries. Low level languages. So ones and zeros කියන ඒවාට අපි කියන්නේ low level language එක. ඒකට අර high level එක low level එකට බවට පරිවර්තනය කරන්න තමයි අපි compile එකක් පාවිච්චි කරන්නේ. එතකොට Python වල පාවිච්චි කරන්නේ interpreter එක. මේ interpreter එකේදී වෙන්නේ line by line execution එකක්. දැන් ඒකෙදි ඒක තවදුරටත් මම දෙන්න එකට හොඳ description එකක්. Right. Python uses interpreter. Java uses compiler and an interpreter. Python uses a compiler. Yes, Python uses a compiler in addition to an interpreter. When you run a Python script, the source code is first compiled into bytecode by the Python interpreter. When you run a Python script, එක run කරද්දී the source code is first පළවෙනිම source code එක compile වෙනවා into bytecode. bytecode එක කියන code එක බවට ඒ කියන්නේ ඒක අපි කියන්නේ encrypted code එකක්. අපි දැන් source code එක කියන එක change කරන encrypted version එකකට ඒකට අපි කියනවා bytecode එක කියලා. ඒක සිද්ධ කරන්නේ Python interpreter එක මගේ. The bytecode is a low-level representation of the code that can be executed by the Python virtual machine. Here is the overview of the process. Compilation. The Python interpreter compiles the source code into bytecodes. This compilation step translates the human readable code to a low-level representation that the interpreter can understand. Execution. The bytecode executed by the Python virtual machine, the PVM, Python virtual machine, is responsible for interpreting and executing the bytecode instructions. Python's compilation process is often referred to as just-in-time, JIT compilation, or intermediate code compilation, unlike languages like Java, where the entire source code is typically compiled into machine code before execution. Python compiles the code into bytecode just before execution. Then make it without question. Does Python as a compiler or interpreter? Oh. Python has both compiler and interpreter. The compiler
and interpreter process in Python can be summarized as follows. Compilation. When you run a Python script as module, the Python compiler, part of the Python interpreter. Python වල compile එක තියෙන්නේ Python interpreter එකේ කොටසක් විදියට. A Python compile එක මගින් compiles the source code into bytecode. සම්පූර්ණ source code එක bytecode එක බවට පත් කරනවා මොකෙන්ද මේ compile එක මගින් ඒ compile එක තියෙන interpreter එක තුල. This compilation steps translates the human readable code into low level representations that the interpreter can understand. ඒක මගින් කරන්නේ මොකද අපි ලියන source code එක convert කරනවා byte code එක බවට. The byte code is stored in .pyc files or .pyo files in Python 2 a Python 2 වල. .pyc files විදියට පාවිච්චි කරනවා Python 3 වල. Interpretation, the bytecode is executed by the Python interpreter. දැන් අර bytecode එක execute කරන්නේ Python interpreter එක මගින්. source code එක bytecode එක බවට පත් කරන්නේ compile එක මගින්. execution එක සිද්ධ කරන්නේ interpreter එක මගින්. The interpreter reads and executes the bytecode instructions one by one. The interpreter එක read reads and executes the bytecode instructions one by one, performing the necessary operations and producing the desired output. The interpreter acts as a virtual machine that interprets and executes the bytecode in a step-by-step manner. The compilation and interpretation allows Python to be an interpreted language. The compilation step converts the source code into a form that is more efficient for interpretation, that leads to faster execution compared to pure interpretation of the source code. The interpretation step executes the bytecode, allowing for dynamic features and flexible to the language. Right. දැන් එතකොට මේකෙන් අපිට මේ විදිහට note tag ගන්න පුළුවන්. ගන්න මෙතන. Right. මේක දැන් හැමතැනම මේව දාගෙන. Right. මේකේ මේක දාන්න. Step 6. Step 6. Python uses both මොකක්ද? Compiler and an interpreter. වටිනා කරුණ. Compiler is located inside the interpreter. Compiler is located as a module inside the interpreter. Just say මොකද්ද මේකෙන් වෙන්නේ? First compiler convert the source code into what? Source code into bytecode. Bytecode converts the source code into bytecode, right? Then interpreter reads and execute the bytecode. You can run කරනවා කියන එක. මේක read කරනවා bytecode එක read කරලා line by line execute කරනවා. Reads and execute the bytecode line by line interpreter. එතකොට ඇයි දැන් interpreter එකක් තියෙද්දි compile එකක් වන්නේ? අර එකපාර source code එක එකපාර
කන්වර්ට් කරලා දෙනවා බයිට් කෝඩ් එක බවට. ඊට පස්සේ තමයි ඉන්ටර්ප්‍රිටර් එකෙන් ලයින් බයි ලයින් එක්සිකියුට් කරන්නේ. ඉන්ටර්ප්‍රිටර් එක විතරක් තිබ්බොත් මොකක්ද වෙන්නේ? සෝස් කෝඩ් එකත් ලයින් බයි ලයින් තමයි මොකක්ද වෙන්නේ? බයිට් කෝඩ් එක බවට පත් වෙන්නේ. එහෙම වුණොත් මොකක්ද වෙන්නේ? process එක slow වෙනවා. when there is a compiler at the compilation phase, the process is fast. මේ compile එක තියෙන නිසා interpreter එක විසින් තනියම කරන එකට වඩා මේ process එක මොකක්ද වෙන්නේ? fast. තේරුණාද? කට්ටිය තේරුණාද වැඩේ? කෝ කට්ටියගේ මුහුණු ටික බලන්න. නිද්‍රාශීලීව දින්නේ. නිද්‍රා ගතිය අයින් කර ගන්න. මොකද අපි ඉතින් ලොකු ගේමක් නේ ගහන්නේ. නැද්ද? සෙව්මීනා සිනෙත්ගේ මුහුණත් හොඳයි. බලමු නිකන් නිදිබර මුහුණු වල තියනවාද කියලා. නිදිබර මුහුණු නිදි නැති ගතියටපත් කරවන්න. බලමු. ඒසයි කියන්නේ අපිට පුළුවන් නේද 5 විතර වෙනකම් වැඩේ කරන්න. බලන්න. ඉන්දියා මොනවද ඒකට බ්‍රාන්ච් එහෙම වෙන්න නෑ. කරලා එහෙම එක පාට පොවන්න වෙන්නේ. Correct. Interpreter first looks into the local namespace that is in the function itself. If no match is found, then it looks at the global namespace. Then it searches in the built-in namespace. බලන්න මේ වෙන දේ. Whenever a function is called, Python interpreter first looks onto the local namespace. Function එක call කරාම ඉස්සෙල්ලාම Python interpreter පළවෙනියෙන් බලන්නේ local namespace එකේ into the local namespace that is the function itself. Local namespace එක බලනවා. ඒ කියන්නේ function එක තමන්ගේ function එක දිහා බලනවා. If no match is found, එතන ගැළපීමක් හම්බුනේ නැත්නම් then look at the global namespace. ඉස්සෙල්ලාම තමන්ගේ function එකට එනවා. එහෙම ඒක තුල නැති වුණොත් main function එකට යනවා. ඒ කියන්නේ outer ලොකු function එකට යනවා. Global namespace. If the name is still not found, ඒකත් නැත්තම් එතනත් නැත්තම් then it searches in the built-in namespace. එතන main ඒ කියන්නේ global namespace එකත් නැත්තම් built-in namespace එකට යනවා. If it is not found, then the interpreter would raise a name error exception. built-in function එකත් නැත්තම් ඒ කියන්නේ built-in namespace එකත් නැත්තම් මොකද්ද වෙන්නේ? ඒක දෙනවා exception එකක්. name error exception. Consider the following code. දැන් මේ code එක බලන්න. A equals 15, B equals 25. Def my function call කියලා දෙනවා. Global A equals 11, B equals 25. My underscore function print A, print B. එතකොට in the preceding code we define two global variables. දැන් බලන්න. මේකේ උඩින්ම දැන් variables දෙකක් දෙනවා. A equals 15 and B equals 25. ඒ දෙක අපි කියනවා global variables. මේ දෙක අපි මේ අපේ function එක මේකනේ. මේක තමයි අපේ function. Right? So my function එක මේක තමයි define කරපු function එක. Right? මේ තමයි අපේ function. ඒ function එකට ඉහළින් මේ define කරලා තියෙන variables වලට අපි කියනවා global variables. හරිද? මේ ඇතුලේ අපි define කරලා තියෙන variables ඒවට අපි කියනවා local variables. ඒතර මේ A 11යි B 21යි කියන්නේ local variables.
ඒ 15යි B25 කියලා කියන්නේ global variables. ඒතර මම ඉස්සෙල්ලාම බලන්නේ එකට කෝල් කරා. මෙන්න මේ තියෙන my function කියලා මේ දීලා තියෙන. ඒ තමයි function call එක. හරි. එතකොට ඉස්සෙල්ලම බලන්නේ තමන්ගේ function එක තුල. තමන්ගේ function එක තුල ඉන්නවද කියලා බලනවා. right? ඊට පස්සේ දැන් print A print B කියලා දීලා තියෙන්නේ. තමන්ගේ function එක තුල බලනවා. ඒක නැති වුණොත් තමයි යන්නේ global එකට මෙතන. මෙතනත් ඒක නැත්තම් යනවා built-in function එකට. built-in namespace එකට. right? In the preceding code, we define two global variables. We need to tell the interpreter using the keyword global that inside the function we are referring to a global variable. When we change this variable to 11, then අපිට මේ global variable තියෙන A 15යි B 25යි නමුත් අපි A කියන එක 11ට දානවා B කියන එක 21ට දානවා. When we change this variable to 11, these changes are reflected in the global scope. However, the B variable is set to 21 is local to the function. And any changes made to it inside the function are not reflected in the global scope. Then අපි වෙනස් වීම බාහිරට බලපෑම සිද්ධ වෙන්නේ නැහැ. When we run the function and print B, we see that it returns its global value. In addition, let's consider the interesting example A equals 10, def my function, colon maker, print maker, my function maker. Okay. All right. Then මම ඔයාලට දෙන්නම් මේක homework එකක් විදියට, right? මෙන්න මේ කොටස මේක ඔයාලා type කරන්න බලන්න නිකන් ඔයාගේ notepad එකේ නිකන් type කරන්න. හරිද? ඒ කියන්නේ මේක comments නේ මේ comments ලියන්නට ඕනේ නැහැ. හරිද? ඔයාලා ලියන්න ඕනේ මේ ටික. A equals 15 semicolon B equals 25. සිංගල් ලයින් එක ලියන ආකාරය එක ආකාරයක් මම තු semicolon දාලා ලියනවා කියලා. semicolon නැතුව කමායකින් යන්න පුළුවන්. එතකොට ඒක අර පස්සේ අපි equal එකට පස්සේ අපි පෙන්වන්න ඕනේ ඒක. නමුත් මේ විදිහට දාන්න දැන් A equals 15 semicolon B equals 25. ඊට පස්සේ def කියන්නේ function එකක් define කරනවා කියන එක. def my underscore function bracket එක දාලා colon එක 32 තියෙනවා. ඊට පස්සේ A global space A ඊට පස්සේ A සමාන 11 semicolon B සමාන 21. ඊට පස්සේ my underscore function ඊට පස්සේ මේ විදිහට parenthesis එකක් දාන්න. right? Maybe parenthesis. It has a print A, print B. Right? Make an example there. Print A, print B. Okay. ඔයාලා execute කරන්න notepad එකේ right කරලා command prompt එකෙන් execute තමයි කරන්න ඕනේ. ඒකට තමයි ඔයාලගේ idea එක එන්නේ. ඒක අපි ඒක homework එකක් විදිහට කරන්න. දැන් මට මේක පන්තිය ඒව කරන්න කලින් ඔයාලට කියන්නට ඕනේ අපිට පුළුවන් වේද එක දවසක් අපිට දාගන්න මේකේ දැන් අද 15 වෙනි
දැන් 15 අද 15 ඊට පස්සේ මේ 20 ඉඳලා 30 දක්වා මම කියන්නේ මැෂින් ලර්නින් සීරීස් එකක් යනවා කියලා වර්ක්ෂොප් සීරීස් එකක්. එතකොට ඒවට අපිට පැය 5ක් විතර යනවා. පැය 5ක් විතර ඉන්න පුළුවන් වෙන්නට ඕනේ. ඒකට මට පේන්නේ වලට එහෙම ඉන්න අමාරුයි ගැතියක්. නිකන් මට මොනවද දැක්කම මට තේරෙනවා ටිකක්. ඉන්න අමාරුයි ටිකක්. ඒ කියන්නේ අද අමාරු වුණාට කමක් නැහැ මම කියන්නේ. ඒවට අමාරු වෙන්න මෙහෙමයි. දැන් ඔන්ලයින් එක කියන්නේ ෆිසිකල් වගේ නෙමෙයි ටිකක් කම්පියුටර් ස්ක්‍රීන් එක දාලා බලාගෙන හිටියම අමාරුයි. ඒක ඇත්ත සාධාරණයි. කැමරාව හින්දා ටිකක් හරි ඔයාලට ඉන්න පුළුවන් කැමරාව ඔන් කරලා තියෙන හින්දා අර බලෙන් හරි ඒක රැඳෙන ගතිය තියෙනවා. කැමරාව ඕෆ් කරලා නම් ජීවිතේට ඉන්නෙම නැහැ. ඒ කියන්නේ ඔක දාලා කොහේ හරි යනවා ඔයාලා. ගිහලා පොඩ්ඩක් කාතල්ලයක් අරගෙන පස්සේ අර නිකන් ඔහේ අහගෙන ඉන්න. ඒ තමයි වෙන්නේ. ඒක එහෙම තමයි ආ. දැන් අපේ MSc classes වලත් එහෙම තමයි. අපිත් ඉන්නේ. අපිට කැමරා ඔන් කරන්න කියන්නේ නැහැ නේ. මම කරන්නේ ඒ වගේ වෙලාවෙදී ඔක ලෙසන් එක මේ අහන්නේ නැහැ මොකද ඒව කම්මැලි මට. සහ ඒකේ උගන්වන දේවල් ගොඩක් ඒවා මම දන්න හින්දා ආයේ චූටි දේවල් උගන්වන හින්දා මට කම්මැලි. විභාගයට කිට්ටු වෙද්දි ඉතින් ඒ රෙකෝඩින්ග්ස් ටැග් කරලා බලනවා. නමුත් ඒක විභාගයක් නේ. ඒ විභාගයට යන මෙතඩ් එක වෙනස්. ඔයාලා යන්නේ විභාගයට නෙවෙයි ඔයාලා යන්නේ ඉන්ටර්විව් එකකට. එතකොට ඉන්ටර්විව් එකට යද්දී අපිට ඒ නොලෙජ් එක සෑහෙන්න එන්නට ඕනේ. ඒක සෑහෙන්න තියෙන්නට ඕනේ. එන සෑහෙන දේවල් රිෆර් කරලා තියෙන්නට ඕනේ. ඒකට අපිට කාලේ මදිනේ. මේ මාස 3ක් තුනක් හොයාගන්න ඕනේනේ. එනක අපි මෙහෙම කරන්නේ පැය 5ක් කරමු. පැය 5 කරමු අපි පොඩි ඉන්ටර්වල්ස් දෙමු. ගිහිල්ලා පොඩ්ඩක් ජොලියක් කරගෙන මූණකට හොදගෙන මේ වගේ එන්න කියලා කරමු. අය වලට ඕන පොඩි ස්නැක්ස් වගේ දේවල් දැන් මේකේදී කණ්ඩ බෑ කියලා ලොකු සහනක් මෙහෙම දැම්මනේ. ඒ වර්ක්ෂොප්ස් වලදී ප්‍රශ්නයක් නැහැ. බත් කන්න නැතුව පොඩි ස්නැක්ස් ඒව කන්න. ඒව උලන්නේ. ඒක කන්න වතුර බොන්න වල වතුර බොන මම දැක්කේ නෑ කවුරු. වතුර බොන්න නැතුව ඉන්න බෑ මේ වගේ ටයිම් එකේ. එහෙම කරමු. මොකද දැන් මේක විතරක් නෙවෙයි අපේ එක විතරක් නෙවෙයිනේ. ඕනතරම් ට්‍රේනින් ප්‍රෝග්‍රෑම්ස් තියෙනවනේ එක ඒ වුණාට එයාලට අර ළමයින්ට ඉගෙනුවාට ළමයිගේ ස්කිල් එකක් හැදුවට කම්පැනිස් වලට දාලා දෙන වගකීමක් එයාලට ගන්න බෑනේ. දැන් මම ඒ වගකීම අරන්නේ තියෙන්නේ. ඒතකොට ඒක අචීව් කරන්නට ඔය මගේ යන ප්‍රොසෙස් එක කොහොම හරි එන්න ඕනේ. ඒතකොට ඒකදී ඔයාලා මෙහිමනේ දැන් කැම්පස් දැන් ඒ ලෙවල් වලදී නම් ඔයාලා මැරිලා පාඩම් කරනවා. කැම්පස් එකට ආවට පස්සේ අර ඒ ගතිය නෑනේ. ඒ ලෙවල් වලදී ආපු ගතිය නැති හින්දා ඔයාලට ඒක වටිනාකමක් එච්චර දැනෙන්නේ නැහැ. අතල්ලේ අර මලක් කඩාගෙන එහෙම ඉන්න කට්ටියනේ ඔයාලා. මේ තුරාර මොරාල් එක නැහැ. දැන් මේ මොරාල් එක ගමු. අපි හිතමුකෝ නිකන් ටිකක් টොප් කම්පැනි එකකට ඉන්ටර්න් නෙවෙයි টොප් කම්පැනි එක ඇසෝසියේට් ලෙවල් එකට ගියා කියලා කියන්නේ ලක්ෂයක වගේ සැලරියක් හම්බ වෙනවා. ඉතින් එතනින් එහාට ඉතින් ලයිෆ් එක හොඳයිනේ. අන්න ඒ කියන මයින්ඩ්සෙට් එකේ ඉන්න. හරිද? එතකොට කොහොමවත් ඉතින් නිින්ද කැප කරන්න පුළුවන් වෙනවා. හරිද? එහෙම කරමුනේ. හරිද? දැන් මේ ඉරිදා මේ ටෙක්නිකල් නෙවෙයි අපි සොෆ්ට් ස්කිල්ස් ඩෙවලොප්මන්ට් කියන එක කරනවා. ඒව එන්න. ඒක අනිවාර්යෙන් එන්න ඕනේ. ඊට කලින් අපි WhatsApp group එකක් හදනවා. ඒකට ඔයාලා ඇඩ් කරන්න. එතකොට දැන් ඉරිදා තියෙන එකට ආවට පස්සේ ඔයාලට තේරෙනවා ඔයාලගේ ඇත්තටම නැත්තේ මොනවද කියන එක. ඒ නැත්තේ කියන්නේ දැන් ටෙක්නිකල් කියන දේවල් හදන්න පුළුවන් දේවල්. දැන් සමහර දේවල් තියෙනවා ඒවා මාර අමාරුයි හදන්න. හරිද? දැන් ඒ පළවෙනි එකක් තමයි දැන් මේ ස්ක්‍රීන් එක ඔයාලා දැක්කම ඔයාලගේ මූණවල් දැක්කම එක එක්කෙනාගෙන් පිළිබිඹු වෙන්නේ එක විදියනේ.
සමහර කට්ටියගේ මූණවල හරි නිදිමත ගතිය. එයාලා ෆුල්ම උත්සාහය දරනවා නිදිමත නැහැ කියලා පෙන්නන්න. ඒනොට නිදිමත. සමහර කට්ටියට ඈනුම් යනවා. ඒක ඈනුම් ගිලිනවා. හරිද? එහෙමම ලොකු ආයාසයකින් ඉන්නවා. නමුත් ඉන්ටර්විව්වට දැක්ක සැනින් ඔයාලා ගැන එනවනේ බිග් පික්චර් එක. ඒ පික්චර් එක පුළුවන් තරම් ඉතා හොඳට පවත්වා ගත්තොත්නේ අපිව රෙක්රූට් වෙන්නේ, අපිව සිලෙක්ට් වෙන්නේ. ඉතින් ඒවා අපිට එක දවසින් බෑ ඒවා හැදෙන්න. ඒ වැඩේ ඉතින් අපි හැමින් හදාගෙන යන්නට ඕන. අපි ඒවා හදාගමු. එහෙනම් ඉල්ලුද එන්න. මම ඔයාලව ගොඩ දාන්නම්. ඔයාලා මං කියන විදිහට වැඩේ කරන්න. තාම ඔයාලගේ මට මේක කන්ටිනියු කරගෙන යන්න පුළුවන්. මට මේ තේරෙනවා ඔයාලට අමාරුයි කියලා. නිකන් අර මම දැන් කිව්වොත් ඉඳී. බැන මුණ නවත්තන්නේ නැහනේ. එහෙම බෑ. ඔයාලගෙම එන්න ඕනේ මේ. අපි කරමු. දැන් මං ඇහුවොත් ඇත්තටම කියලා ඔයාලගේ චේතනාව එහෙම නෙවෙයිනේ. බෑ කියන එකනේ නොකිය කියන්නේ. බෑ. නමුත් ඒකට ප්‍රශ්නේ මෙහෙම වෙන්නේ. ඔයාලා දැන් කලිනුත් මේ දැන් 11ට කලිනුත් ඔයාලා ක්ලාසස් හරි මොනවා හරි ඇති. ඒ වගේම ඔයාලා ෆෙඩ් අප් වෙලා ඇත්තේ. දැන් මේ එන්න නම් ඊට කලින් තියෙන ටයිම්ස් වල වගේ ටයිම් එකක මේ හොඳට නිදාගෙන ඉඳලා ඇහැරෙන්න. එහෙම වුණොත් තමයි අර ටිකක් ෆ්‍රෙෂ් පිට යන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්තම් අමාරු මේවා ආයි පාඩම් කරන්න කියලා බෑ. يعني මේකම මේ ක්ලාස් එකේම ඉගෙනගෙන යන්න තමයි තියෙන්නේ. ආයි පාඩම් කරන්න අපිට වෙලාවක් එන්නේ නැහැනේ. එහෙම නේද? හැම කරමු අපි. Good night. Saha good morning. Stop crying.